I want to run I want to run right. I want to run Hari, niya mai. Iting komad. Apri ke sathi pantiya podi ne dakara dabbayak vela ida pasen damma eda karaganna beru giyane apita podi den panti ek dawasaka waru pay bag pay ek vithara panti ekak athapasimak tiyenawa api eka den oyalanta sathi deka ka vithara niwaduwak hamba wenawa ne issarahata oudra oh sir anna hari e niwaduwe api dawas deka vithara athade ek panti karanawa ehudara mataka tiyaganna අපි දවස් දෙකක් විතර උදේ වරුවක් හරි රැ වෙලා හරි වලට බලමු කට්ටියත් එක්ක කතා කර නේද හැමෝටම එන්න පුළුවන් පහසු වෙලාවක් එන විදියට අපි ඒක දාගමු හරි ඒකට දවස් දෙකක් විතර සූදානම් වෙන්න නිවාඩු සති දෙක ඇතුලේ කට්ටිය ට්‍රිප් එකම යනවා ඇති නේද සර් මම අදාළ මේස මම දැන් ආවේ මොනවද කිව්වස මුකුත් නෑ මේ දැන් තමයි මාත් මේ කියන්න පටන් ගත්තේ රයිට් හරි සර් අද නොමිලේ කියලා දාලා තිබුණා මොකද කියලා විශේෂත්වය මොකද නොමිලේ කියලා දාලා තිබුණා මොකද නෑ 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 එහෙම නෑ නොමිලේ කියලා දැම්මේ මම අර ලින්ක් එක අදේ එළියට දැම්මා පළවෙනි දවස නිසා නේද ඒ නිසා හරි මේ එහාට ඊළඟ දවස්වලට වෙබ් එකකින් තමයි එන්නේ දැන් ආ නොමිලේ කරන එකක් තියෙනවා ඒකත් ඔහොම කියන්නම් මම අද ඔයාලට ෆීඩ්බැක් පේපර් එක නොදැම්මෙත් ඒකයි අ මීට පස්සේ හැමස් ඔයාලට තියෙන සඳුදා මේ එන සවුන්ද තමයි ඔයාලට පේ ක්ලාස් එක පටන් ගන්න. 5:00 8ට. ඔන්න කට්ටියට මෙන්න පුළුවන්. ඔයාලගේ යාළුවන්ටත් කියන්න ඕන කෙනෙකුට එන්න පුළුවන් ප්‍රී පේපර් ක්ලාස් එකක් තියෙනවා. අපි අර ෆීඩ්බැක් විදියට ගෙනාපු පේපර් ක්ලාස් එක ටිකක් ඊට එහාට ගෙනිහිල්ලා සම්පූර්ණ පේපර් ක්ලාස් එකක් බවට පරිවර්තනය කරනවා. එතකොට ඒකට ඔයාලගේ ඕන යාළුවෙකුට එන්න පුළුවන්. හරි. එතකොට ඒකට අලුත් පොත් ගන්න එපා. අපි අර ෆීඩ්බැක් ලියපු පේපර් ලියපු පොතේමයි ලියන්නේ හොඳේ රයිට් ඒකට අය අලුතෙන් පොත් ගන්න එහෙම මුකුත් එපා ඒ ෆීඩ්බැක් කරපු පොතේම ලියාගෙන යන්න අනිත් එකේ දාන පේපර් ප්‍රින්ට් කරගන්න පුළුවන් කමක් තියනන් විතරක් ප්‍රින්ට් කරන්න නැත්නම් පොඩක් ලියාගන්න ප්‍රශ්න ගොඩක් නැහැ ටිකයි දාන්නේ ඒ නිසා ප්‍රින්ට් කරන්න යන වීදමක් ගොඩක් ඉතුරු කරගන්න පුළුවන් නේ ලියලා නේද හරි ඒක තමන්න පහසු විදිහකට ඉතින් කිය වෙන කල්ද 9යි කාල වගේ වෙනකන් පැය විනාඩි 15ක් විතර තියෙයි පුතේ හාස් උලටික එච්චරම ලොකු ප්‍රශ්න ගොඩක් නැහනේ අපිට ඔන්න ටිකක් 3 මිනිත් වාර්ත වගේ එනකොට චුට්ටක් වෙලා වැඩි වෙයි දැනට අවශ්‍ය නැහැ දැනට පැය විනාඩි 15 කින් විතර අපිට පොඩි පේපර් එකක් කරා නම් ඇති හරි එහෙනම් ඒ වැඩෙත් ඔන්න මම මතක් කරා ඒක ඔයාලා වෙනුවෙන් කරන්නේ අනිවාර්යෙන්ම පන්ති දරුවෝ ටික වෙනුවෙන් කරන්නේ එතකොට ඒකට තව පිට ඔයාලගේ යාළුවන්ට ඔන්න සහභාගී කරගන්න වෙන්න කියන්න පුළුවන් කිසි ගැටලුවක් නැහැ මම ඒකේ ලින්ක් එක ප්‍රී දාන්නේ ගෲප් එකට දානවා ඒක ඔයාලටත් ඕන කෙනෙකුට ෂෙයා කරන්න පුළුවන් ඒක හරි රයිට් එහෙනම් අපි යමුද අද අපේ වැඩේට දැන් අපි ඉන්නේ කොහේද මතකද දාර්ශක පාඩමේ ඉන්නේ අපි පාඩම චුට්ටක් පටන් ගත්තා නේද පාඩම පටන් ගෙන තියෙන්නේ ඕ ලේසි ටික කියලා දුන්නා ඒ පුතේ ඕ සර් දැන් ලේසි ටික කියලා දුන්නා ඕ හරි අපි චුට්ටක් ඒ කරපු ටික මතක් වෙන පොඩි ගණන් දෙකක් හදලා යමුද හා සර් හා මං ඉස්සෙල්ලා පුතේ මම මෙහෙම අභ්‍යාසයක් දෙනවා ලියන්න ගන්න මෙහෙම යන්න මෙහෙම පහත දර්ශක අංකන සර් නෑ මෙහෙම ලියන්න පහත බලයන් වචනෙන් ලියන්න පහත බලයන් වචනෙන් ලියන්න සර් මට ගිය සතියේ ඉන්න බැරි වුණා පිටු කීයක් විතර තියන්න ඕනද ගිය සතියේ පුතේ අපිට පන්ති කරගන්න බැරි වුණා ඉස්සෙල් සතිය කරපු තැන තමයි නන් තමයි කරන් යන්නේ පහත බලයන් වචනෙන් ලියන්න රයිට් ගණන් තුනයි දෙන්නේ වෙන පළවෙනි එක මේ අපි අන්තිමට කරපු දවස් ටික මතක් වෙන්න වචනෙන් ලියන්න ඕන රයිට් ඔච්චරයි සර් අයිමත් කියන්න පහත බලයන් වචනෙන් ලියන්න
පුතේ මම බල විදියට දීලා තිනවා නැත්නම් දාර්ශක අංකණයෙන් දීලා තිනවා ඔයාලට වචනෙන් ලියන්නයි ඕන. Shah, ini kah deh, mar lassan tena kene ini, wow, ini kah deh beach ke ina ngapit teka samban deh ini kau mau deh nih itu kolua, right, lewat sih, hari nih itu katiye, right, poni ganak nih tuh nih nih, nas, an nih itu apa nih nama deh. Kakak ni berada? Oh sir. Right. Langkat balamu duli nai berai nih. Duli nai berai. Right. Sanyuru berai. Inu kali yang apa am? Berai sir. Berai. Right. Mangga no palaveni ekat eh. Damsandi. Damsandi mana palaveni ke peritur kian putih? Pahe khatere mana balai? Very good. Me ada pikiran aku teh. Pahe khatere mana balai? Pahe khatere mana balai? Bomondai, right? Dewani ekatama yenuka wagan nawa. Yenuka? Ose. Dewani kian aku teh wajini. Tune dewana balai. Tune dewana balai. Orna meka tawid ekat kian pulang yenuka ekohomade. Tune balai tune warga tune warga very good dewani balai anang warga niyamai ini mata kai katti ete tunge ni ekata man sarada awa ganna hatarehi tungwana balaya hatarehi tungwana balaya tawidi ekata kiyenawa nan hatarehi gane hariyata hari hatarehi gane niyamai hari Ekian wadah dan dasar kampanye itu no wacan yang lian no puluan hari malaysi, Eka mata kai. Ilang gede no aku temang agaya soyan naga nam tu nak lian naga abbyase agaya soyan ne agaya soyan ne. Right. Mata mata kai ni lagi apik anti mata makarai etik. Agaya soyan ne. Ausa pahat prakash na wala agesa oh api enang e ganan tunak kal tunak dunna ham athi mena palaweni ekak puthe deke hatarawana balaya palaweni ekak etakota age hoyanna ba nikan isela prasarana karala liya ganna right deweni ekak puthe age soyanna deweni ekak deke deweni balaya guna kirima Tune dewani balaya. Anti magaan puti. Anti meka. Pahe dewani balaya guna kirim. Deke dewani balaya. Ganan tuna. Ganan tuna. Very good. Ya ma. Ada ma poli magic kayak itu keran nih tangin no kati ya tek. Maru. Saya poda kayak hati kan? Iya maru nih. Oh. Saya poda kayak hati kan? Kena nih. Ada lagi. Saya kan anti mana bagai kira. Oh oh oh. Eka anti mana kayaknya nak kisi agak dia good nih. Saya ada pan anti berwenny ada terus. Oh yes, ada tak? Nah, saya ada tak panti ini kaya hui. Eh, putih? Ada tak panti hati ini kaya hui. Hari itu mata tadi nak tuh ada kah? Memang kerana nih na. Oh ya, ini nanti pahak kita tiada liu we na nih deh. Aman nih, saya bangin na. Hari, balan na. Biar ada pahak sendiri kerana putih potak. Beran sekarang mana wedi? Hari. Apa yang mudah mengerjakan ni pak ini deh, kamu misi mengerjakan don, hari. Excuse me sir. Apa tu? Sir, me saya dah pun pelatih hari ubah gitu ya nama deh.
හර්තාලයක් කියන්නේ පුතේ එතකොට රටේ ඔය දැන් අර වැඩ වර්ජනයක් වගේ තමයි ඒ දාට ඉතින් මුකුත් දේවල් කෙරෙන්නේ නැහැ සියලුම ආයතන කඩසාප්පු හැමදේම නවතිනවා ඉතින් වැඩ කෙරෙන්නේ නැහැ එතකොට එහෙමනොත් එදාට ඉස්කෝල කරන්නේ කොහොමද බස් වැඩ කරන්නේ නැතුව ඔයාලා ඉස්කෝල යන්නේ කොහොමද නේද එදාට ගුරුවරුත් ඉස්කෝලේ එන්නේ කොහොමද බස් වැඩ කරන්නේ නැතුව නිසා ප්‍රශ්න ගොඩක් තියෙයි ඒ නිසා හරියටම මම දන්නෙත් නෑ පුතේ තම විභාග කතන්දරේ මොකද කියලා මේකයි කතාව ඔයාලා සූදානම් වෙලා ඉන්නේ එච්චරයි අත වසරනේ දැන් නම් හැබැයි පා වෙලා තියෙන වැඩේ නේ 6 වසර නැද්ද මං අහන්නේ ඔව් සර් ඔයාලට නෙවෙයි ඔයාලට හොඳයි හිතන්නකෝ ගිය අවුරුද්දේ දෙසැම්බර් 10 වෙනිදා සාමාන්‍ය පෙළ හිට විභාගෙ ලියන්න හිටපු ළමයි මේ දැන් ලියන්නේ මැයි 15 එතකොට හිතන්නකෝ මාස 6ක් තිස්සේ ඒ ළමයට දෙසැම්බර් නකොට උගන්ලත් ඉවරයි දැන් මාස 6ක් තිස්සේ තව උගන්වනවා পেපර් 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 කරලා එපා වෙලා ඉන්නේ ඔයාලට හොඳයි යන්නේ තේරුණාද ඒ ළමයි තමයි පව් ඇත්තටම අවාසනාවන්තම ළමයි සෙට් එක මට පේන්නේ ඒ සෙට් එක හොඳට මතක තියාගන්න මේ පාර සාමාන්‍ය පෙළ ප්‍රතිඵල ලංකාවේම අඩු වෙනවා ඒක තමයි ඇත්ත ඇයි ළමයිට විභාග තිත්ත වෙලා ඉන්නේ පන්ති ළමයිට දැන් ඇත්තටම එයාලා විභාගය අතහැරලා ඉන්නේ කිසිච්ච උමනාවක් නැහැ අර විභාගයකට දැන් අපි ටාගට් කරලා කරනවනේ එතකොට ඒ ටාගට් එක දෙන්න ගත්තාම එතනින් ඉහාර මේක ඇදි යනකොට හෙට තිනව අනිද්ද තිනව තව කල් යනව කොහම තියාරු වෙලා යනවා ඒ පව් ඇත්තටම පව් ඒ දරුව ටික රයිට් සර් මම අද අලුතෙන් ආවේ හරි පුතේ හරි රයිට් අපාලු පළවෙනි එක එතකොට මෙයාව ප්‍රසාරණය කරන්නේ පුතේ අපිට ලියන්න පුළුවන් දෙක ගුණ කිරීම දෙක ගුණ කිරීම දෙක ගුණ කිරීම දෙක දෙකේ හතරක් දැන් කාට හරි ඉතුණ නම් එහෙම දෙකේ හතර වෙනි බලය 8යි කියලා අයියෝ සංසාරේ එහෙම ඉතුණ නෑ නේද කාටවත් නෑ මං දන්නවා වගේ පැටවුන්ට එහෙම ඉතුණ නෑ කියලා රයිට් අපර දෙකේ හතර වෙනි බලය කියන්නේ දෙවරක් හතර නෙවෙයි දෙක හතර වතාවක් ගුණ කරන්න රයිට් දෙවරක් දෙක හතරයි හතර වරක් දෙක අටයි අට වාරයක් දෙක 16යි හරි දා ගන්න පුතේ හරි දා ගන්න 16යි දෙවනි එක දෙකේ දෙවනි බලය දෙක ගුණ කිරීම දෙකයි තුනේ දෙවනි බලය තුන ගුණ කිරීම තුනයි සුළු කරමු දෙවරක් දෙක හතරයි හතර වරක් තුන 12යි 12 වරක් තුන 36යි පහේ දෙවනි බලය පහ ගුණ කිරීම පහ දෙකේ දෙවනි බලය දෙක ගුණ කිරීම දෙක පස්වරක් පහ 25යි 25වරක් දෙක sorry 25වරක් දෙක 50යි 50වරක් දෙක 100යි right හරිද පැටවුනේ හරි sir right ලස්සනට කරා හරි sir right excuse me sir නේද හරි sir excuse me sir ප්‍රශ්නයක් තියෙනවා අහන්න දෙ සර් ගිය සතියේ වීඩියෝ එක දැම්ම නේද අනේ සර් දාන්නකෝ මට ගිය සතියේ අර පේපර් එක සාකච්ඡා කර එක විතරයි කරේ එනිසායි මම ඒක වෙන්ද කරච්චර දැම්මේ නැත්නම් අර පේපර් එක සාකච්ඡා කරා විතරයි ගිය සතියේ අපි කරේ නේද සාරදා ඔව් සර් ෆීඩ්බැක් පේපර් එක විතරයි සාකච්ඡා කරේ පාඩමේ මුකුත් කරගන්න බැරි වුණා හරි අකටයක් දෙන්න මම මේ වීඩියෝ එක YouTube channel එක අයහපත් කාල ගුණේ හේතුයි ඔව් ඒකනේ එදා මට මුකුත් කරගන්න බැරුව ගිය මාර ප්‍රශ්නයක් වුණේ සර් අකුණු ගැහුවා හින්දා නැවතුවා ඔව් ඒක තමයි excuse me sir ඔව්ද හැබැයි වීඩියෝ එක YouTube channel එක තිබ්බ සර් ගේ ඔව් මම ඒක YouTube එකට දැම්මා ඒක ඊට පස්සේ මම group එකටත් දැම්මද කොහෙද ඒක හරි. ඔසේ රූපිකට දාලා අපි අද අපේ පාඩමට එමු. ලියන්න පුතේ හැමෝම අනුමාත්‍රකාව සංඛ්‍යාවක් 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 කමාවක් පාද ප්‍රථමක වූ
දැන් ප්‍රථමක කියන එක මතකයි ඔයාලා දන්නවා දැන් පාද ප්‍රථමක වූ පාද ප්‍රථමක වූ දර්ශක අංකණයෙන් දැක්වීම පාද ප්‍රථමක වූ දර්ශක අංකණයෙන් දැක්වීම දර්ශක අංකණයෙන් දැක්වීම දර්ශක අංකණයෙන් දැක්වීම right හරිම ලේසි මාතෘකාව තරම්වත් දිග නෑ වැඩ කොටස හරිම සරලයි right යන්න මාතෘකාවක දාලා හැමෝම සංඛ්‍යාවක් පාද ප්‍රථමක වූ දර්ශක අංකණයෙන් දැක්වීම right හොඳයි හොඳට අහගන්න පුතේ ඔන්න හිතන්න අපිට දෙනවා කවුද 20 කියලා සංඛ්‍යාවක් දෙනවා කියලා හිතන්න පුතේ 20 දෙනවා අපිට 20 20 දීලා කියනවා පුතේ මෙයව පාද ප්‍රථමක වූ දර්ශක අංකණයෙන් දක්වන්න හොඳට අහගන්න මෙන්න මෙච්චරයි කරන්න ඕන 20 දානවා පුතේ අපි මෙන්න මේ කෙටි බෙදීමට ඊළඟට මෙයව බෙදන්නේ ප්‍රථමක සංඛ්‍යා වලින් එතකොට මගේ දරුවන්ට මතකයි මොනවද ප්‍රථමක සංඛ්‍යා කියන්නේ සාධක දෙකක් විතරක් තියෙන ඒවා එතකොට මොනවද කුඩාම ප්‍රථමක සංඛ්‍යාව දෙක ඊළඟට තුන ඊළඟට පහ ළඟට හත 11 13 ඕව නේද ප්‍රථමක සංඛ්‍යා right එතකොට පුතේ මෙයව බෙදන්න ගන්න මෙන්න මේ ප්‍රථමක සංඛ්‍යා වලින් විතරයි ඒකත් පටන් ගන්න කුඩාම එක්කෙනාගෙන් 20 බෙදෙන කුඩාම ප්‍රථමක සංඛ්‍යාව 2 එහෙනම් පුතේ ඉස්සෙල්ල දෙකෙන් බෙදෙනවා මේ ටික ඔයාලා දන්න අපි අර සාධක පාඩමේදී මේ වගේම කරා 20 දෙකෙන් බෙදුවම කීයද 10යි 10යි 10 ආපහු බෙදෙන කුඩාම ප්‍රථමක සංඛ්‍යාව 2 10ට 2වා 5යි 5යි 5 බෙදෙන කුඩාම ප්‍රථමක සංඛ්‍යාව කීයද එනුක 5 5 5යි 5ට 5වා 1යි මෙන්න මේ විදියට පුතේ ප්‍රථමක සංඛ්‍යාව වලින් බෙදාගෙන යන්න පිළිතුර කීයක් එනකම්ද 1ක් එනකම් 1ක් එනකම් ඊට පස්සේ මෙන්න මේ බෙදන්න ගත්ත සංඛ්‍යා ටික ගුණිතයක් විදියට දක්වන්න. කවුද ඉන්නේ? දෙකේ ඉලක්කම් 2යි 5යි. 2 ගුණ කිරීම 2 ගුණ කිරීම 2 ගුණ කිරීම 5. එතකොට පුතේ මේ ලියලා තියෙන්නේ ප්‍රථමක සාධකවල ගුණිතයක් විදියට. උදාහරණ පැහැදිලි. මම මේ 20 ලියලා තියෙන්නේ ප්‍රථමක සාධකවල ගුණිතයක් විදියට. දැන් මේක දර්ශක අංකණයෙන් දක්වනවා අපි ඔන්න බලන්න දෙකේව කීයක් තියෙනවද දෙකයි එහෙනම් දෙකේ කීවෙනි බලයද දෙවන බලය දෙවන බලය දෙවන බලය very good නියමයි දෙකේ වර්ගය දෙකේ වර්ගය ගුණ කිරීම පහේ කීවෙනි බලයද පහේ පළවෙනි බලය පළවෙනි බලය පුතේ පහ දර්ශකේ එකනම් අපි ලියන්න ඕනද නෑ සර් දර්ශකේ එකනම් අපි ලියන්න ඕන නෑ ඒ නිසා අපි පහේ ඉලක්කම විතරක් ලියන තේරුණා නේද දර්ශකේ එකනම් අපිට ලියන්න ඕන නෑ right පැහැදිලි නේද හරි එතකොට මේ මොකද්ද කරේ 20 පාද ප්‍රථමක වූ දර්ශක අංකණයෙන් දැක්ුවා ලේසි නැද්ද වැඩේ ලේසි දැන් මේ පොඩි අවුලක් තියෙනවා කාලගුණයේ මේ මාර විදියට දැන් මේ දැන්ටත් මේ නිකන් අර
මෙයන් සිග්නල් පොඩි අඩුවක් තියෙනවා මට. හරි. සර් වයි රවුටරේ ජනේලයක් ළඟට ගෙනිච්චොත් හොඳට සිග්නල් එනවා. මම පොඩ්ඩක් එහෙම තමයි පුතේ මෙතන පොඩ්ඩක් කියලා තියෙන්නේ මේ කිට්ටුවට කියලා තියෙන්නේ මේ පොඩ්ඩක් එහෙමත් බලනවා ඉතින් අර කරන්න පුළුවන් උපරිම දේවල් කරගෙන දැම මේ කරගෙන යන්නේ මමත් අර යන්න පුළුවන් උපරිම තැන් වලට ගිහිල්ලා ඉන්නේ. හරි. අමාරුවෙන් හරි කොහොමරි අපි වැඩේ කරනවා බය වෙන්න එපා. හරි. ඊළඟට දැන් සති දෙක තුනක් යද්දි කොමාරි මම මේ කරන්ට් ප්‍රශ්න කොමාරි කරන්ට් එක තිබ්බත් නැත්නම් පන්තිය කරන්න මොකක් හරි ඔප්ෂන් එකක් මම හොයා ගන්නවා නැත්නම් මේ කරන්න බෑ. ඔබ සමාලාවට කරන්ට් එක නැහැ කියනවා. ඒ පාර දරුවෝ පව් ඇත්තර දැන් ඊයේ 6 වසර කරන්න බැරි වුණා. අද උදේට දැම්ම 6 වසර. අද උදේත් කරන්ට් එක නැහැ. ඒ දරුවන්ට එපා වෙන්නේ නැති පන්තියේ. නේ? එයාට පටන් ගත්ත විතරයි නේ 6 වසර. ඒ නිසා මම තීරණය කරා මොකක් හරි පා වෙලා පන්තිවල ඉඳලා ඔන්ලයින් එහෙමදේ ඔන්ලයින් පන්ති වල ඉඳලා ළමයින්ට පාවෙලා. ඔව් ඒක තමයි. ඇයි? තියෙන වෙලාවට පන්ති කරන්ට් එක නැහැ. එතකොට පන්තිය තියෙන වෙලාවට ළමයින්ට කරන්ට් එක නැහැ. ප්‍රශ්න ගොඩයි. නේ? ඕකයි ප්‍රශ්නේ. ඉතින් පන්තිය තියෙන වෙලාවට සෑලට මැඩෙල්ලට කරන්ට් එක නැහැ. ඔව් ඒක තමයි. අහපත් කාලගුණේ. ඔව්. ඒ නිසා මම ලබන සතියේ හෝ කුමාරි ලබන මාසේ වෙනකොට මොකක් හරි විකල්පයකට යනවා. අපි එතකොට දිගටම අනිවාර්යෙන් මන් දෙන වෙලාවට පන්ති මට කරන්න පුළුවන් විදිහට මං හදනවා. තව මාසෙයි මේ ගැටුව මට තියෙනවා. ලයිට් තියෙනවා. හරි. අපි යමු තව සංඛ්‍යාවකට පුතේ. අපි යමු මට ඕන ඉගෙන ගන්න. 32 ගමු. 32. 32 පාද ප්‍රථමක වූ දර්ශක අංකයෙන් එහෙනම් මෙන්න බලන්න පුතේ 32 දානවා අපි කෙටි බෙදීමට ආන්න දෙකෙන් බෙදනෝ 16යි 16 දෙකෙන් බෙදෙනෝ 8යි 8 දෙකෙන් බෙදෙනෝ 4යි 4 දෙකෙන් බෙදෙනෝ 2යි ඔව් දෙකෙන් දෙකෙන් බෙදලා ගියා හරිෂෝ ඒකනම් හරිම ලේසි කොහොමද එන්නේ දෙක ගුණ කිරීම දෙක ගුණ කිරීම දෙක ගුණ කිරීම දෙක ගුණ කිරීම දෙක කොහොමද මෙයා ලියන්න පුළුවන් එහෙනම් දෙකේ පස්වන බලය එකේ පස්වන බලය එකේ පස්වන බලය වෙරි ගුඩ් දෙකේ පස්වන බලය තේරුණා නේද මේ පාද ප්‍රථමක උ දෙක කියන්නේ ප්‍රථමක පාද සංඛ්‍යාව තේරුණා නේ පාදයේ ප්‍රථමකයි හරි බලන්න කොච්චර ලේසිද කියලා තව එකක් ගමු අපි හිතමු පුතේ අපිට කීය දෙන්නේ 40 හා 40 ගා right ඔන්න 40 පාද ප්‍රථමක වූ දර්ශක අංකණයෙන් ඕන එහෙනම් මෙන්න පුතේ 40 දැම්මා කෙටි බෙදීමට දෙකෙන් බෙදෙන ඉස්සෙල්ලම කුඩාම ප්‍රථමක සංඛ්‍යාවේ 20යි 20යි ඊළඟට පුතේ 10යි හා 10 දෙකෙන් බෙදෙනවා නේද 10යි 10 පැහැදිලි නේද? ඔව් සර්. එහෙනම් දැන් ඕන එකක් දුන්නොත් ඔයාලට පාද ප්‍රථමක වූ දර්ශක අංකණයෙන් දක්වන්න පුළුවන්ද? පුළුවන්. පුළුවන් සර්. පුළුවන්. එහෙනම් අපි පුතේ පොඩි උදාහරණයක් හදාගමු ලියන්න පළවෙනි ගාන 20 පාද ප්‍රථමක වූ දර්ශක අංකණයෙන් දක්වන්න 20 පාද ප්‍රථමක වූ දර්ශක අංකණයෙන් දක්වන්න 20 පාද ප්‍රථමක වූ දර්ශක අංකණයෙන් දක්වන්න Excuse me, sir. Okay. Sir, දැන් අපි 20 එහෙම හැදුවානේ හදලා ඒ දර්ශක ආකාරයෙන් ගත්තට පස්සේ දැන් අර එනවනේ උත්තරේ දෙවණියට අපි හදපු
ඒකස අපව අපි උත්තරේ ගන්නවද ඒකේ ಗುಣ කරලා නැහැ නේ නැහැ අර ඒක තමයි බලාපොරොත්තු වෙන පිළිතුර පාද ප්‍රථමක උ දර්ශක අංකණයෙන් දක්වන ආයි එක සුරු කරලා මෙයා හොයන්න යන්නේ හා සර් හරි එහෙනම් ඉස්සලා හදමු 20 ඔන්න හදාගන්න මේ උදාහරණේ මම ආයි හදලා පෙන්නන්නම් බෙදන්න රයිට් දෙකෙන් බෙදෙනවා 10යි දෙකෙන් බෙදෙනවා 5යි පහෙන් බෙදෙනවා එකයි තර මන් ලියනවා 20 දෙක ගුණ කිරීම දෙක ගුණ කිරීම පහ දර්ශක අංකනේ ලියනවා පුතේ දෙකේ වර්ගය ගුණ කිරීම පහ ඔන්න ඔච්චරයි පිළිතුර එච්චරයි පිළිතුර මේ මම බෙදාගත්ත විදිහ තව ගානක් දෙකෝ ඕ එකක් මන් දෙනවා දැන් තනියෙන් හදන්න ලක්ෂණ කියන්නකෝ අපි ගමු 100 100 හදමුද හසර් හයි 100 පාද ප්‍රථමකෝ දර්ශක අංකණයෙන් දක්වන්න හදුවස් රයිට් නියමයි අපි දක්ෂව ඉන්නේ නේ අදල ඉවරයි මං ගාන කෙනෙකුට උත්තරෙත් දාලා මම තමයි අපේ දරුවෝ හරි සර් රයිට් හරි සර් වැඩේ කරලා ලස්සන්නේ යනුමි කොහොමද ඉවරද ඔව් සර් රයිට් හරි විනේත් ඉවරයි නේ සෞභාග්‍යා හරි සර් රයිට් සනුලි ඉවරයි රයිට් වැඩේ කරලා තියෙන කට්ටිය ලින්දිනි කරන්න ඉවසයි නියමයි ජිනුක තව ගානක් දෙකෝ හරි බලමු මේක රයිට් බලන්න මෙන්න මේ විදිහට ඔයාලා කරාද කියලා ඔන්න 100 බෙදෙනවා පුතේ දෙකෙන් 50යි 50යි 50 දෙකෙන් බෙදෙනවා 25යි 25 දෙකෙන් බෙදෙන්නේ නැහැ 3ෙන් බෙදෙන්නේ නැහැ 5ෙන් බෙදෙනවා 5යි 5ෙන් බෙදෙනවා 5යි තමයි කියන්න පුළුවන් දෙක ගුණ කිරීම දෙක ගුණ කිරීම 5 ගුණ කිරීම 5 දෙකේ දෙවන වර්ගය ගුණ කිරීම 5 ගුණ කිරීම 5 හරි නේද ළමයි බෙදන කොටස තේරෙන්නේ නැහැ පුතා අපේ සාධක පාඩම හිටියේ නැද්ද? හිටියේ සර්. අපේ කෝ කවුද ප්‍රශ්නේ අහන්නේ? මම නදේව් සර්. නදේව් සාධක පාඩම හිටියා නේ නදේව්? ඔව් සර්. හරි. ආගන්න නදේව්. මේක අපි සාධක පාඩමෙන්ද මේක කරේ. ආ ආගන්න. හරි. දැන් 100 බෙදන්න ඕන. මෙයා බෙදනකොට පුතේ බෙදන්න පටන් ගන්නේ එයාව බෙදෙන කුඩාම ප්‍රථමක සංඛ්‍යාවෙන්. දැන් ඔයාලට ප්‍රථමක සංඛ්‍යා ටික මතක තියෙන්න ඕන. 2 3 5 7 11 13 17 19 ওই වගේ ප්‍රථමක සංඛ්‍යා ටික මතක තියෙන්න ඕන. ඒතර මේ සංඛ්‍යාව බෙදන්න පටන් ගන්නේ මෙයා බෙදෙන කුඩාම ප්‍රථමක සංඛ්‍යාවෙන්. 100 බෙදෙන කුඩාම ප්‍රථමක සංඛ්‍යාව තමයි 2. 100 දෙකෙන් බෙදුනහම 50යි. 50 බෙදෙන කුඩාම ප්‍රථමක සංඛ්‍යාව තමයි
deka visipahai visipaha bedena kudama pratamaka sankhyawa tamai paha visipahata paheva pahai paha bedena kudama pratamaka sankhyawa tamai paha paha pahin bedulama ekai etakota apita 100 liyanna puluwa menne me vidiyata pratamaka sadaka wala gunitayak vidiyata deka guna kirima deka guna kirima paha guna kirima paha oya mokadda man kare mama 100 liwwa pratamaka sadaka wala gunitayak lesa 100 liwwa puthe pratamaka sadaka wala gunitayak lesa ilagada meka darshaka ankanen dakwana dekewa dekak tiyai kiyanne puthe deke dewani bale darshaka chudiyata liyana guna kirima paheva dekak tiyai kiyanne pahe dewana bale ochchara enan api 100 liyenawa deke dewani bale guna kirima pahe dewani bale hari saralai bohoma lesi ha ilagada mata hadala denna man oyata ganan dekak denawa ekapara අනිත් එක මොකද්ද 36යි අනිත් එක 45 එන්න එන්න හරි ඉවරයි අදලත් ඉවරයි මාරයි නියමයි ඉවරයි සර්. Right. හරි සර්. හොඳයි නේ. Right. හොඳයි. කටි වැඩේ කරානේ. Situ mari deh. Lakmi. Desa deka yanne 45 ek. Ah, Lakmi. Hashinika. Hari sir. Right, yamai. Didumini. Ibarai sir. Very good. Amanda. Evening Ayana sir. Right. Upeksha. Evening Ayana sir. Puthe walage me nam tamange nama daaganna me kawu hari ankayak wage ekak mokadda yam mata pena mama dannet naha kawu dinne kiyala. Tamange nama rename karaganna hariyata man katha karanne kohomada MDE 7001 mokadda ankayak thiyena hada ganna anke me nama dan nama danna naththam pantiyen man iwat karana මම දන්නේ නැහැ කවුද ඉන්නේ මොකද අද මම ලින්ක් එකක් එළියට දීලා තියෙන්නේ කැමරා ඕෆ් කරගෙන මගේම දරුවෝ ඉන්නවද මේ වෙන කවුරු ඉන්නවද කියලා මම දන්නේ නැහැ නේද මම මොහොම අට වෙලා තියෙනවනේ ඔලතර එසා මම මේ කාලෙක මෙයාම ලින්ක් එක එළියට දුන්නේ රයිට් එසෙන් ඉවරයිද පුතා ඔව් සර්
Right. Hari. Balam. Palu ini ke? Tisaya. Bedenawa dekin. Dahatai. Dekin bedeno. Namayai. Tunen bedeno. Tunai. Then we tell you about the book. Oh, my last center, they came Patanga and Pulwanguna. Have I asked excuse me, sir. Tune Devani Bale Gunakirim Paha. Awasana pilitura. Ahanda. Sir, mama 45 bedana patan gatte pahen. Ha. Right. Mang e balu mokada tama me prashne parakku kiyala kattiyege. Hari. Etakota e maate හරියටම බෙදාගත්තොත් පිළිතුර එනවා වරදින්නේ නැහැ හැබැයි අර පිළිවෙලක් නැතුව එහෙම මෙහෙම ඕක හිතෙනේ වයින් අහුවෙන කැලු වලින් බෙදන්න ගත්තාම කි ගන්න වරදින්න පුළුවන් ඊට වඩා බලන්න හරි පිළිවෙලයිනේ වැඩි බෙදෙන කුඩා මේක තුන ආයි තුනෙන් බෙදෙන ඉවර කරන් ඉන්න ඉවරයි වැඩි ඊළඟට ඊට වඩා වැඩි වට යන්න මෙතන පහ දැන් මේකට ආවනම් දෙකෙන් බෙදලා ඉවරනාට පස්සේ තුනට ගියා බලන්න කුඩි ලස්සන රටාවක් තියෙනවනේ ආයි පැටලා වෙන්නේ නැහැ නේ පුතේ ඕකේ නේද එනිසා මං කියලා දෙන පිළිවෙලට පුතාලා ඔය ගණන් ටික හදන්න හුරු වෙන්න මොකද මං ඔයාලට කියලා දෙන්නේ කවදාවත් ගණක් වර්ධින්නේ නැති වෙන්න හදන පිළිවෙල විතරයි නේද නැත්නම් ඉතින් මටත් තිබ්බනේ ආ 45 පහෙන් බෙදෙනවා නේද අපි පහෙන් බෙදමු කියලා පටන් ගන්න තිබ්බනේ රයිට් එහෙම බෑ එනිසා මේ පිළිවෙලට හුරු වෙන්න ඒකට හරියට දාගන්නද වැරද්දක් දාගන්නද නෑ නෑ වැරද්දක් දාන්න එපා ගණ හරි ඒ ගැටලුවක් නෑ මම මේ කියපු පිළිවෙලට හුරු වෙන්න කියලායි මම මේ කියන්නේ තේරුණාද දැන් එක ගණක් හදන්න පුළුවන් ආකාර කිහිපයක් තියෙනවා හැබැයි මේ මං හදපු මෙන්න මේ පිළිවෙල තමයි ඕකට සුදුසුම ක්‍රමය අරක නුදු මේ වැරදි කියනව නෙවෙයි සුදුසුම ක්‍රමය මෙන්න මේක දැන් පැහැදිලිද ඔයාලට රයිට් ඕක නෝට් එක ලියමු ඒක ප්‍රශ්නේ ආපේ කොහොමද මම ඒත් බැලුවේ ප්‍රශ්නේ පරක්කු මොකද කියලා මොකද අනිත් පන්තියේ දැන් ෆිසිකල් එකෙත් ඕක ආවා නේ මම ගාන දීලා ආදන කියනකොට මෙන්න කට්ටි ආදලා දිනවා ඔයාලා හැදුව වගේම හරි හිතෙන තැන් වලින් බෙදලා ඊට පස්සේ මම නෝට් එක දුන්නා ඒ නිසා මේකේ තියාගන්න නෝට් එක ලියන්නේ පියවර 1 කරපු ටික ලියමු කරන පිළිවෙල ලියමු නැත්නම් අපි ඕක පටලවනවා රයිට් පියවර 1 පියවර 1 එතකොට වරදින්නේ නැහැ නේද මම පියවර 3කින් දෙනවා මේ කරන විදිය පියවර 1 රයිට් රෙඩි සංඛ්‍යාව බෙදෙන කුඩාම ප්‍රථමක සංඛ්‍යාවෙන් සංඛ්‍යාව බෙදෙන කුඩාම ප්‍රථමක සංඛ්‍යාවෙන් බෙදීම අරබන්න කුඩාමකින් පටන් ගන්නලු බෙදන්න
වෙදෙන කුඩා ප්‍රථමක සංඛ්‍යාවෙන් හරි මම ආයි කියන්න හරි ඉතින් කියන්නකෝ කියලා කියන අහන්න පියවර 1 සංඛ්‍යාව බෙදෙන කුඩාම ප්‍රථමක සංඛ්‍යාවෙන් බෙදීම ආරම්භන්න සංඛ්‍යාව බෙදෙන කුඩා ප්‍රථමක සංඛ්‍යාවෙන් බෙදීම ආරම්භන්න කුඩා ප්‍රථමක සංඛ්‍යාවෙන් බෙදීම ආරම්භන්න right hari neda piyawara 2 piyawara 2 pilithura ekawana tek pilithura ekawana tek pilithura ekawana tek pilithura ekawana tek වෙන පාට පෑනකින් මේක ලියා ගන්න. පිළිතුර එකවන තෙක් වැටිවන පිළිවෙලට. ඒක වෙන පාට පෑනකින් දා ගන්න ඕන. ඕක තමයි ක්‍රමය. පිළිතුර එකවන තෙක් වැටිවන පිළිවෙලට. ඒක විශේෂ කර ගන්න. වැටිවන පිළිවෙලට. එතකොට අතරින් පතර බෙදන්න යන්නේ නැහැ. පිළිතුර එකවන තෙක් වැටිවන පිළිවෙලට. පිළිතුර එකවන තෙක් වැඩිවන පිළිතුරට වැඩිවන පිළිවෙලට වැඩිවන පිළිවෙලට වැඩිවන පිළිවෙලට බෙදීම සිදු කර ප්‍රථම වැඩිවන පිළිවෙලට ප්‍රථමක සංඛ්‍යාවලින් බෙදීම සිදු කරන්න වැඩිවන පිළිවෙලට ප්‍රථමක සංඛ්‍යාවලින් බෙදීම සිදු කරන්න වැඩිවන පිළිවෙලට ප්‍රථමක සංඛ්‍යාවලින් බෙදීම සිදු කරන්න මේ අපි කරපු ටික දැන් ඔය ලියන්නේ වැඩිවන පිළිවෙලට ප්‍රථමක සංඛ්‍යාවලින් බෙදීම සිදු කරන්න right පියවර 3 පියවර 3 බෙදීම සිදු කළ සංඛ්‍යා මේ බෙදන්න ගත්ත ඒවා බෙදීම සිදු කළ සංඛ්‍යා බෙදීම සිදු කළ සංඛ්‍යා සර් පියවර 3ද ඔව් 3 පියවර බෙදීම සිදු කළ සංඛ්‍යා ගුණිතයක් ලෙස දක්වා බෙදීම සිදු කළ සංඛ්‍යා ගුණිතයක් ලෙස දක්වා එය දාර්ශක අංකණයෙන් ලියන්න බෙදීමටගත් සංඛ්‍යා ගුණිතයක් සේ දක්වා එය දාර්ශක අංකණයෙන් ලියන්න right ඔච්චරයි කරන්න ඕන හරිනේ දැන් ඕන පටලැවෙන්නේ නැහැ හරි දැන් මොනවා පොඩි ගණන් දෙකක් දෙනවා හරිනේ ඔක්කොම නෝට් එක හරි මෙන්න මේ ගණන් ගණන් තුනක් හදලා අපි ඉස්සරහට යන් right පළවෙනි එක පුතේ අපි ගන්නවා දෙකේ පාදයේ දාර්ශක අංකණයෙන් දක්වන්න right 64 දෙකේ පාදයේ දාර්ශක අංකණයෙන් දක්වන්නලු 64 දෙකේ පාදයෙන් ඉල්ලනෝ පුතේ 64 දෙකේ පාදයෙන් ඉල්ලනවා නම් අපිට කරන්න තියෙන්නේ මෙච්චරයි ඉල්ලන්නේ දෙකේ පාදයෙන් නම් 64 බෙදාගෙන යන්න දෙකෙන් 64 බෙදාගෙන යන දෙකෙන් දෙකෙන් බෙදුවා 32යි දෙකෙන් බෙදුවා
දාසයයි දෙකෙන් බෙදුවා අටයි දෙකෙන් බෙදුවා හතරයි දෙකෙන් බෙදුවා දෙකයි දෙක දෙකෙන් බෙදුවා එකයි ඕන්න ඔය විදියට පුතේ පිළිතුරු එකක් වෙනකන් බෙදාගෙන යන්න දෙකෙන් මොකද ඉල්ලන්නේ දෙකෙන් ඊට පස්සේ අපිට ලියන්න පුළුවන් 64 සමානයි ගුණිතයක් විදියට එකයි දෙකයි තුනයි හතරයි පහයි හයයි දෙකේම හයක් තියෙන එක 2 3 4 5 6 එහෙනම් දෙකේ කී වෙලි බලයද 6 වෙනි බලය 6 වෙන බලය පැහැදිලිනේ හරි සරලයි පුතේ කතාව මේ 64 දෙකේ පාදයෙන් ඉන්නවා දෙකෙන් බෙදාගෙන යන්න මෙහෙම කිව්වනම් හදිසියවත් ඔයාලට දුන්නනම් 25 පහේ පාදයෙන් දක්වන්න කියලා එහෙනම් මොකද කරන්නේ 25 පහෙන් බෙදාගෙන යනවා හිතන්න අපි අපි ගමු තව එකක් 49 හතේ පාදයෙන් ඉල්ලුවා නම් 49 හතේ බෙදාගෙන යනවා හරි ලේසි රයිට් එහෙනම් මේ ගාන හදාගන්න මම එක ගානක් තනියෙන් හදන් දෙනවා 64 දෙකේ පාදයේ දර්ශක අංකනේ වෙන්න බෙදීම අන්න පිළිතුර හදුවස් එහෙනම් මෙන්න තනියෙන් හදන්න දෙන ගාන ටිකක් ලොකු ගානක් දෙනවා 81 තුනේ පාදයේ දාර්ශක අංකණේ ආන්න වැඩි හා හදමු බලන්න එහෙනම් දක්ෂයෝ ටික 81 තුනේ පාදයේ දාර්ශක අංකණේ පුතේ 81 තුනේ පාදයේ දාර්ශක අංකණේ right ඕක හදලා අපි පාඩම ඉස්සරහට යන්න වැදුවාම ඇති හදුවස් very good right හදුවස් විහාරි හරිද පුතේ නැස තම හා දිනිති නැස හදන්න හදලා ඉවරයි හරි නියමයි සාරදා නම් කලින් ඉවර කරා නේද හදලා රිලැක්ස් එකේ ඉන්නවා සාරදා රයිට් කුවින හරිනේ කිනුක හරි සෞභාග්‍ය හරේ දම්සඳී ඉවරයි නේ නියමයි right හදුවස හරි ඉවරයි නේ හරි ඉවරයි හැමෝම මං ඕකට යෙනුමිව ගන්නවා යෙනුමි සර් මොකද කරේ 81 ට 81 තුනෙන් බෙදුවා රයිට් කීයද පිළිතුර 27යි හොඳයි 27ත් බෙදුවා තුනේ කීයද 9යි 9යි 9ත් බෙදෙනෝ තුනේ තුනේ කීයද තුනයි තුනක් බෙදෙනෝ තුනේ කීයද එකයි එහෙනම් අපි කියනවා පුතේ 81 සමානයි තුනේව කීයක්ද හතරයි හතරයි බලයද තුනේ හතර වෙන බලය very good මම හිතන හැමෝම මේක ලස්සනට කරා කියලා නියමයි හරි නේ හැමෝම හරියට හරි right බොහොම හොඳයි එහෙනම් අපි පාඩමේ ඉස්සරහට එමු right ලියන්න පුතේ අනුමාත්‍රකාවක් ලස්සන කොටසක් තියෙනවා පාද වීජීය සංකේත වූ පාද වීජීය සංකේත වූ
දර්ශක අංකණය ආද වීදිය සංකේත වූ දර්ශක අංකණය අලුත් පාඩමක්ද නෑ නෑ මේ පාඩමෙම අගහරිය කොටසක් තව ටිකයි මේ පාඩමේ අපිට කරන්න තියෙන්නේ හරි right පාද වීදිය සංකේත වූ දර්ශක අංකණය හරි දැන් මෙච්චර වෙලා කතා කරපු දෙ හැම දර්ශක අංකණයකම පාදේ ඉලක්කමක් තිබුණානේ නේද සංඛ්‍යාවක් තිබුණා හැබැයි දැන් පාදේ මොකක් වෙනවලුද වීජීය පදයක් වෙනවලු ඔයාලා දන්නවා වීජීය පදයක් කියන්නේ මොනවද කියලා මොනවද වීජීය පද වෙනුවට අපි යොදාගන්නේ ඉංග්‍රීසි සිම්පල් ලක්ෂණ නේද හරි ඔන්න බලන්න මේක හරි ලේසි අපි දෙකගුණ කිරීම දෙකාවහම ලියනවා දර්ශක අංකණයෙන් දෙකේ කීවෙනි බලයද දෙකේ ඝණය දෙකේ ඝණය තුන්වෙනි බලය මෙහෙම ආවනම් තුනගුණ කිරීම තුනගුණ කිරීම තුනාවනම් තුනේ හතරවන බලය නේද එතකොට මේ ගුණ කරන සංඛ්‍යා මේ සංඛ්‍යා ගණන දර්ශකය වෙනවා සංඛ්‍යාව පාදේ වෙනවා ඕකනේ උනේ ඔන්න මල් විශේෂ එකක් ලියනවා ඔන්න බලන්න x ගුණ කිරීම x ආ සංඛ්‍යා නෑ x ගුණ කිරීම x දැන් දෙක ගුණ කිරීම දෙකේ දර්ශක අංකණය ලියන පාදයේ දෙක නම් X කීවතාවක් ගුණ වෙලාද දර්ශකය තුන ලේසීනේ ඔයි බලන්නකෝ ඔන්න කතාව පාද වීදිය සංකේත වූ දර්ශක අංකණය පැහැදිලිද ඔයාලට කරපු දේ ඔව් සර්. එහෙනම් මට මේකේ පිළිතුර කියන්න. ඔව් සර්. පැහැදිලි සර්. හරි පුතේ. මම ගන්නවා මෙහෙම. A ගුණ කිරීම A. හා. A හතරවන බලය. බොහොම හොඳයි. මේ උදාහරණ හතර හදාගන්න පුතේ උතන යටින්. හරි සර්. right. පැහැදිලිනේ කතාව. එහෙනම් ඔන්න මේක ටිකක් මම මකනවා. හරි. ඔන්න ටික මම මකනවා. හරි. අපි එහෙනම් මේක පොඩ්ඩක් පොදු ආකෘතිය ලියාගන්න තුතේ මෙහෙම ආවොත් x ගේ තුන්වෙනි බලය ආවොත් තුතේ මෙහෙම මෙයා තමයි කවුද? පාදය. මෙයා තමයි කවුද? දර්ශකය. right මේක ලියා ගන්න පුතේ ඔතන යටින් පැහැදිලිව මේක ලියලා නම් කරන්න පාදේ කවුද දර්ශකේ කවුද කියන නම් කරන්න හරියට මෙයා පාදේ මෙයා දර්ශකේ ඕන සෙට් එකට බලයක් කියන්න පුළුවන් ඒක අපි දන්නවනේ ඒක අවශ්‍ය නැහැ මේ වෙලාව මේ දෙන්නම ගන්න එක්සල් වල කුරලියන්නේ කොහොමද එක්සල් වල කුරලියන්නේ කොහොමද ආ මට දැන් ඉංග්‍රීසි ගන්නන්න වෙලා තියෙන්නේ එක්සල් වල අකුරු ලියන විදිහට right ඒක උරු වෙන හරි සරල දෙයක් මේ බලන්න මේ මේම පටන් ගත්තා ඕම පහලට ආවා right මේ මෙතෙන් පටන්ගෙන ඕම පහලට ආවා ආපහු මේ පැත්තට උඩට යන ඕම ගිහිල්ලා මෙහෙම ගියා ඕම පල්ලෙහාට ආවා නිකන් හිතන්නකෝ x අකුරෙන් නොය හැඩයට නේ 100 අකුරු දෙකක් දෙපැත්තට හැරෙව්වා වගේනේ මේ 100 අකුරු දෙකක් ඕම හැරෙව්වා වගේ තියෙන්නේ උරු වෙන මෙහෙම ආවා මෙහෙට ගියා මෙහෙට ආවා
පොඩ්ඩක් අමාරු වෙයි try කරන්න ලේසි මේමාව මේට ගියා මේමාව එක එකේ වෙයි මුලින් පස්සේ හරියනවා නිකම්ම right ඒක හුරු වෙන්න මොකද ඉස්සරහට ගණිතයට අනිවාර්යෙන් ඕනේ අපිට ඉස්සරහට ගොඩාක් වැදගත් කෙනෙක් තමයි ඔය x කොහොම හරි ලියලා හොඳට හුරු වෙන්න ඕනේ මේක හරි ලේසි පොඩ්ඩක් එහෙම එහෙම ඉරියදි කමක් නැහැ හරි මේ අපිටත් වරදිනවා ලියන්නේ මේ අපිත් එක එක විදියට එනවා කමක් නැහැ හරි අසන්න ගන්න පුළුවන් ඔයාලට හුරු වුණාම හරිද ළමයි හරි සර් එහෙනම් ඔන්න බීජ සංකේත කතාව හරි දැන් මෙන්න මෙහෙම හිතන්න දැන් අපිට පුළුවන් නේද මෙන්න මේ වගේ වෙලාවක 2යි 3යි ගුණ කරාම අපිට ඕම ලියන්න පුළුවන් දෙවරක් 3 කියන එක හරි ඕන්න පුළුවන් නේද පුතේ මේකම ලියන්න ඔන්න බලන්න මම මේ ලියන විදිහද කියලා මේකට සමාන නැත්නම් ඔයාලා නෑ කියන්නේ මම ලියනවා මෙහෙම අද දෙක මාරු කරා හරිද හරි සර් හරි සර් හරි සර් නේද එතකොට පුතේ ගුණිතයක් කිවිද්දි පද දෙක මාරුණා කියලා වැරද්දා නැහැ නැහැ මෙහෙම ආවොත් බලන්න x අකුරකුයි y අකුරකුයි ගුණ කරන්න තියෙනවා දැන් ඔන්න vg වලට ඔක්කොම යන ඉලක්කම් නැහැ x අකුරයි y අකුරයි ගුණ කරන්න තියෙන x හා y ඔන්න මම ලිව්වා හරි නේද? හරි සර්. හරි. මට ඕන නම් මේක ලියන්න පුළුවන් එනක තා විදියක් කියන්න මට. y ගුණ කිරීම x y ගුණ කිරීම x very good. දෙන්න මාරු කරා කියලා වැරද්දක් ඇත්තේ නැහැ. බොහොම හොඳයි. ඊළඟට පුතේ මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. හරි මේක තව ඔයාලට තේරෙනවනේ. හරි මොන ගුණිතයේදී පද දෙක මාරුණා කියලා ගැටලුවක් නැහැ. දැන් අපි හිතමු අපිට කොයි හරි වෙලාවක මෙන්න මෙහෙම එකක් ආව කියලා. x ගුණ කිරීම y ගුණ කිරීම y. ඔහොම ආව කියලා හිතන්න පුතේ. ඕන්න ඇවිල්ලා තිනවා x අකුරු දෙකකුයි y අකුරු දෙකකුයි. මට කියන්නකෝ සාරදා මේක දක්වන විදිය x ගේ කීවෙනි බලයද? x x k දෙවන බලය ඔන්න අහගන්න x k දෙවන බලය ගුණ කිරීම y හි වර්ගය හරියට හරි ශෝක්නේ x ගුණ x k වර්ගය ගුණ කිරීම y ගේ වර්ගය හරි නේද අපි ලිව්වා හරි සර් හරි හරි සර් පුතේ මෙහෙම ගාන මම උඩ මක්කන හොඳේ මෙන්න මෙහෙම විගානාව නම් අපිට 2 ගුණ කිරීම 2 ගුණ කිරීම 3 ගුණ කිරීම 3 කියලා ඔයාලා ලියනෝක 2 වර්ගය ගුණ කිරීම 3 වර්ගය නේද ඔව් සර් x ගුණ කිරීම y ගුණ කිරීම y ආපු නිසා ඔයාලා ලිව්වා x ගේ දෙවනි බලය ගුණ කිරීම y ගේ දෙවනි බලය ඕනනම් පද දෙක මාරු කරන්න පුළුවන් කිසි ගැටුවක් නැහැ මෙන්න මෙතන ලස්සන කතාවක් තියෙනවා මතක තියාගන්න මේවයි පාද සංඛ්‍යා නැත්නම් ඉලක්කම් මේ වගේ පාද පුතේ වීජීය පද තියෙන්නේ මෙන්න මේ පාද වීජීය පද නම් තියෙන්නේ අපිට මේ ගුණිතය අයින් කරලා මේක ලියන්න පුළුවන් මෙන්න මෙහෙම හොඳට බලාගන්න x ගේ වර්ගය y ගේ වර්ගය කියලා දැක්කද එතකොට පුතේ හොඳට මතක තියාගන්න වීජීය සංකේත දෙකක් අතරේ ලකුණක් නැත්නම් මොනවද දාලා වීජීය සංකේත දෙකක් අතරේ ලකුණක් මොනවද දාලා නැත්නම් පුතේ අනිවාර්යෙන්ම තියෙන්නේ මොකද්ද ගුණ කිරීම අනිවාර්යෙන්ම තියෙන්නේ මොකද්ද ගුණ කිරීම විතරමයි තේරුණානේ දැන් උදාහරණ තව එකක් ගත්තොත් අපි හිතමු a ගේ වර්ගය b ගේ ඝනය එතකොට මේ දෙන්න අතරේ අනිවාර්යයෙන්ම තියෙන්නේ මොකද්ද ගුණ කිරීම එතකොට පුතේ තුන්වැනි පාඩමේ වරහන් අතර එක එම්දේ අරස තුන්වැනි පාඩමේ වරහන් අතර වරහණයි අර සංඛ්‍යාව අතර එකක් නැත්තම්
ආන්නේ එතකොටත් ගත්තේ මොකද්ද අපි ගුණ කිරීම ගුණ කිරීම ඒ වගේ නිශ්චිත ස්ථාන තියෙනව හොඳට මතක තියෙන්න ඕන පැහැදිලිනේ තොර පුතේ මේ අතරේ තියෙන ගුණ කිරීම හැබැයි මේ පාද සංඛ්‍යානම් පාදවල තියෙන ඉලක්කම් නම් ගුණ කිරීම අයින් කරලා මෙහෙම ලියන්න පුළුවන්ද දෙකේ වර්ගය තුනේ වර්ගය හොම ලියන්න පුළුවන්ද සම්පූර්ණ වැරදි තේරුණානේ එහෙම ලියන්න බෑ සංඛ්‍යානම් තියෙන පාදවල එහෙම ලියන්න බෑ හැබැයි වීජ්‍ය සංකේතනම් තියෙන පාදවල ගුණිතය අයින් කරලා අපිට ලියන්න පුළුවන් තේරුණාද පුතේ ඔයාලට ඔව් සර් මෙන්න මේ ගාන හදාගන්න මේ විදියට එතකොට ඔය උඩ තියෙන x x y y කියලා ඒකට ගුණ කිරීම දාන්න. ඔව් මෙතන දාන්න පුතේ. මේවයි මේවයි දාලා ලියන්න. ඒවයි දාලා ලියලා මෙතනත් ගුණ කිරීම දාලා පෙන්නන්න. මෙහෙම තිබ්බොත් අපිට ගුණ කිරීම අයින් කරලා ලියන්න පුළුවන් කියලා. මම සටහන දෙන්නම් ගාන හදාගන්න. මේක හදන්න පුතේ x ගුණ කිරීම x ගුණ කිරීම y ගුණ කිරීම y එතකොට x වර්ගය ගුණ කිරීම y වර්ගය කොහොමද ලියන්න පුළුවන් x වර්ගය y වර්ගය කියලා හරි සර් ලියලා ඉවරයි right ඉස්සර ලියලා ඉවරයි ඔන්න මේ දෙක මාරු කළා කියන්න තිබ්බා කොහොමද කියන්න පුළුවන් දාන්න තරුවක් සමග දැන් මේ පැය දෙකක් නේ ගත කරන්නේ නැද්ද? චෝක් තරුවනේ. රයිට්. හරි. ලියන්න පුතේ. බලයන් දෙකක්. බලයෝ කියන්නේ අර විකුණන අර සාලයෝ බෝල්ලෝ ඒ වගේ බලයෝ නෙවෙයි හොඳේ. මේ මෙන්න මේ බලයන්. හරි. මේ බලයෝ. ඒ බලයෝ නම් එන ගණන් මේ දවස්වල. හරි. බලයන් දෙකක් මේ බලයන්ට වඩා මේ බලය හොඳයි. ඕ බලයන් දෙකක් බලයන් දෙකක් ගුණ කිරීමේ ලකුණෙන් බලයන් දෙකක් ගුණ කිරීමේ ලකුණෙන් බලයන් දෙකක් ගුණ කිරීමේ ලකුණෙන් සම්බන්ධ වී ඇති විට බලයන් දෙකක් ගුණ කිරීමේ ලකුණෙන් සම්බන්ධ වී ඇති විට බලයන් දෙකක් ගුණ කිරීමේ ලකුණෙන් සම්බන්ධ වී ඇති විට එම බලයන්ගේ පාද සම්බන්ධ වී ඇති විට යෙනුක එම බලයන්ගේ පාද එම බලයන්ගේ පාද එම බලයන්ගේ පාද වීජීය සංකේත නම් ඕන්න හරි කතා තේරුණානේ එම බලයන්ගේ පාද වීජීය සංකේත නම් වීජ්‍ය සංකේත නම් ගුණ කිරීමේ ලකුණ යෙදීම ගුණ කිරීමේ ලකුණ යෙදීම යනුක ලියනවද එම බලයන්ගේ පාද වීජ්‍ය සංකේත නම් ගුණ කිරීමේ ලකුණ යෙදීම
අත්‍යවශ්‍ය නොවේ. ಗುಣ කිරීමේ ලකුණ යෙදීම අත්‍යවශ්‍ය නොවේ. ඒ කියන්නේ දැම්මත් වැරද්දක් නැහැ කියන එකයි. හොඳේ අත්‍යවශ්‍ය නැහැ. ඔයාලට ඕන නම් දාලා ලියන්න. හරි. ඒ වුණාට ඉතින් නොදා ලියන එක ලේසියිනේ. අත්‍යවශ්‍ය නොවේ. ළමයි පැහැදිලිද? එහෙනම් පොඩි ගණන් ටිකක් හදමු. පොඩි ගණන් ටිකක් ලියන්න. පහත ප්‍රකාර ඉතින් මම මේක ටිකක් කියලා දෙන්නම්. ටිකක් ටිකක් තප්පරයක් කි. දැන් මෙන්න මෙහෙම ආවොත් එකක් හිතන්න. දෙක ගුණ කිරීම දෙක ගුණ කිරීම x ගුණ කිරීම x ගුණ කිරීම x ආ මාර වැඩි. මේක දර්ශක අංකණයෙන් ඉල්ලනවා. ඔනේ දැන් සංකේ මේ පාද මේ සංඛ්‍යාවකුත් ඇවිල්ලා. වීජ්‍ය පදක් තියෙනවා. දැන් අපි දන්න විදිහට ඉස්සෙල් ලියමු. දෙකේ නම් මොකද්ද? වර්ගය. වර්ගය. ගුණ කිරීම x කියලා මොකද්ද පුතේ? x තී ගණය. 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 තේරුණාද? දැන් ඔන්න මෙතනත් එක්කෙනෙක්ගේ පාදයේ ඉලක්කමක් එක්කෙනෙක්ගේ පාදයේ වීජ්‍ය පදයක්. මේ වගේ වෙලාවකත් පුතේ ඔයාලට අවශ්‍ය නම් මෙන්න මෙහෙම ලියන්න පුළුවන් වන්න බලන් ගුණ කිරීම අයින් කළා. දෙකේ තුන්වෙනි බලය x ගේ දෙවෙනි බලය. x ගේ තුන්වන බලය මෙහෙම ලියන්න පුළුවන්. තේරුණානේ? එතකොට මේ 2යි x අකුරයි අතරේ අනිවාර්යයෙන්ම දන්නවා මගේ පැටව මොකද්ද තියෙන ලකුණ? ගුණ කිරීම. ගුණ කිරීම. එතකොට මේ අතරේ අනිවාර්යයෙන් තියෙන ගුණ කිරීම. තව එකක් අහමු පුතේ. මෙහෙම ආව කියලා හිතන්න. දෙක ගුණ කිරීම දෙක x ගුණ කිරීම x y ගුණ කිරීම y ඕ නොවැවිලා ආ දැන් ලියමු එහෙනම් දෙකේ මොකද්ද වර්ගය වර්ගය x ගේ වර්ගය y ගේ වර්ගය වර්ගය දෙේ මේකත් ලියන්න පුළුවන් මෙහෙම මෙන්න බලන්න දෙකේ වර්ගය x වර්ගය y වර්ගය ඕ නොවම ගුණ කිරීම අයින් කරලා ලියන්න පුළුවන් හැබැයි ඉලක්කම්ම දෙකක් ආවොත් හිතන්නකෝ මෙන්න මෙහෙම ආව කියලා ඕන්න බලන්න මෙන්න මෙහෙම එකක් ආව කියලා හිතන්න පුතේ දෙක ගුණ කිරීම දෙක තුන ගුණ කිරීම තුන x ගුණ කිරීම x ගුණ කිරීම x ඕන්නෝම ආව කියලා හිතන්න පුතේ ඔන්න බලන්න දැන් ලියන විදිය දෙකේ වර්ගය තුනේ වර්ගය ගුණ කිරීම x ගේ තුන්වන බලය දැන් මේ වගේ වෙලාවක පුතේ මේක ලියන්න යන්නේ මෙන්න මෙහෙම නම් හොඳට අහගන්න දෙකේ වර්ගය තුනේ වර්ගය x ගණේ ඔහොම ලියන්න යන්නේ නැහැ තේරුණාද පාද ඉලක්කම් නම් අනිවාර්යෙන් දෙන්න අතරේ ගුණ කිරීමේ ලකුණ තියෙන්නම ඕනමයි ඔයාලට මේක අවශ්‍යම නම් කරන්න පුළුවන් මෙන්න මෙහෙම දෙයක් කරන්න පුළුවන් ඒක තේරුණාද දෙකේ වර්ගය ගුණ කිරීම මේ දෙන්න අතර ගුණ කිරීම අයින් කරත හැකි. ඇයි? මෙතන සංඛ්‍යාවක් මෙතන වීජ්‍ය සංකේතයක්. එහෙනම් ඕක ලියන්න පුළුවන් 3 වර්ගය x ගන්න. ඕනම කරන්න පුළුවන්. හැබැයි ඉලක්කම් දෙකක් අතරට ගුණ කිරීම ත්‍රිවිධය අයින් කරන්න අපිට අයිතියක් ඇත්තේ නැහැ. නැහැ. පැහැදිලිද? ඔව් සර්. දැන් ගණන් ටිකක් හදමුද? හා සර්. ලියන්න පුතේ පහත ප්‍රකාශන දර්ශක අංකණයෙන් දක්වන්න පහත ප්‍රකාශන දර්ශක අංකණයෙන් දක්වන්න පළවෙනි එක ඔක්කොටම x ගත නිසා දැන් මම a අකුර ගන්නවා a ගුණ කිරීම a ගුණ කිරීම a දෙවෙනි එක x ගුණ කිරීම y ගුණ කිරීම y ගුණ කිරීම y තුන්වෙනි එක දෙක ගුණ කිරීම දෙක ගුණ කිරීම දෙක x ගුණ කිරීම x හා ඔන්න පොඩි ගණන් තුනක් දුන්න හදන්න බලන්න පහත ප්‍රකාශන දර්ශක අංකණයෙන් ලියන්න පහත ප්‍රකාශන දර්ශක අංකණේ ලියන්න මේ තුන්වෙනි ගානවා හරි එන්න එකක් තුනක් දාගන්න මොකක්ද right හරි right right නියමයි වැඩේ කරන්නේ very good very good හරි හරි ඔන්න හරි හරි
පුතේ ඒගේ කීවෙනි බලයද? නෑ සර්. නෑ සර්. ලියන්න හා හා ලියන්න බට. දැන් ඉස්කෝලේ හත අවසර වැඩ පටන් ගන්න නැති නේද? ඔව් සර්. ඔව් සර්. පාඩම නේද? පාඩම නේද? පළවෙනි පාඩම නේද? සර් පොඩ්ඩක් රෙඩි. ඔසප 3 මිනිත් පාඩම. තාම දෙවෙනි පාඩම. 3 මිනිත් පාඩම. දෙවෙනි පාඩම. හතරවෙනි පාඩම. පාඩම යන්නේ සර්. සර් පොඩ්ඩක් රෙඩි පාඩම. අපි ඉස්කෝලේ ඉස්සරහින් ඉන්න ඕනේ නේද? ඔව් පොඩ්ඩක් හැදෙන්න සර්. ඔව් පොඩ්ඩක් හැදෙන්න. හරි එතකොට ඔයාලා ස්කෝල්ට යනකොට මේ ටික හොඳට තේරුම් අරන් යන්නේ ස්කෝල්ට ගියාම හරි ලේසි නේ ඔයාලා කරදින්නේ නැහැ ඔයාලට සර් අපි යන්නේ 7 වෙනි පාඩම 7 7 වෙනි පාඩම කිව්වද මම දැක්කේ නැහැ කවුද කිව්වේ කියලා එක්කෙනෙක් කිව්ව සර් දිසිනු ඔව් සර් සර් අපි යන්නේ 9 වෙනි පාඩම කොයිද පුතේ ඉස්කෝලේ? සර් මම මියුසියස්. ආ රයිට්. සර් අපේ නමුණු පාටි. මියුසියස් අපේ විහාරි නේද? ඔව් සර්. රයිට්. සර් අපේ පළමු වාර විභාගය ඉවර වන්නේ නැහැ සර්. සර් අපේ නමුණු පාඩම් ටික ඉවරයි. Hi. Right. Hari. අපි ඔය ඉක්මනට පළවෙනි එක පුතේ ඒගේ තුන්වන බලය. හරි. දෙවෙනි එක අපි ලියනවා x වර්ග y ගණේ. ඔන්නක එකපාරෙම ලිව්වා. x වර්ග y ගණේ එකපාරෙම ලිව්වා. හරි. ඔයාලා ඕනනම් මොන කිරිම දාලා ලියලා අයිය කිසි ගැටුවක් නැහැ. හරි. උසම මාතෙන්. Right. ඊළඟට මම දෙවෙනි ඈ සමාන් දෙද්දීම ලිව්වා ඇවුනේ පුතේ දුරි නැහැ සර් මම දෙවිදියෙන්ම ලිව්වා ආරයි හරි දෙකේව තුනක් කියන්නේ පුතේ දෙකේ තුන්වෙනි බලය ಗುಣ කිරීම x ගේ දෙවෙනි බලය මේක නම් මේ විදිහටමයි තියෙන්න ඕනේ රයිට් එතකොට ඔයාලට හිතෙන්නේ නැද්ද අහන්න සර් ওই විදිහටම විතර තියෙන්න පුළුවන් ඇයි සර් වීජ්‍ය සංකේත ඉස්සරහට දාලා ඉලක්කව පස්සට ලියන්න බැරිද මෙන්න මෙහෙ වගේ කියලා x වර්ගය ගුණ කිරීම දෙකේ ගණේ කොහොම ලියන්න බැරිද කියලා හිතෙන්නේ නැද්ද නිකන් අහන්න සර් යමෙනි වට වැඩක් නැහැ සර් ගුණ කිරීම අයින් කරලා සංඛ්‍යාවනේ ආ ගුණ කිරීම අයින් කරලා ලියන්න පුළුවන් හරි ආ මේක ගුණ කිරීම අයින් කරලා ලියමුකෝ හරි මම නිකන් දරුවට එන්න පුළුවන් අදහසක් ඇවිල්ලා හරි මේ ගුණ කිරීම අයින් කරලා ලියන්න පුළුවන් දෙකේ තුන්වෙනි බලය x වර්ගය කොහොමද ලියන්න පුළුවන්? එතකොට දැන් මම මේ අහන්නේ කාට හරි හිතුන්නේ නැද්ද? මෙන්න මෙහෙම ලියන්න. x වර්ගය දෙකේ ගණේ. නැස. සේ ඉස්සලා මීටි සම්පූර්ණ නම් නියමයි. රයිට්. බොහොම හොඳයි. පුතේ හොඳට මතක තියාගන්න. මෙතන පොඩි රීතියක් තියෙනවා. මොකක්ද ඒ රීතිය? කොයි වෙලාවකවත් පාදවල සංඛ්‍යා තියෙනවා නම් අගන්න පුතේ පාදවල සංඛ්‍යා තියෙනවා නම් ඒව ලියන්න ඕනේ වීජ්‍ය සංකේතවලට ඉදිරියෙන්මයි තේරුණාද මම කියපු දේ ඔව් සර් පාදවල සංඛ්‍යා නම් තියෙන ඉලක්කම් නම් තියෙන්නේ ඒව ලියන්න ඕනේ වීජීය පදවලට ඉදිරියෙන් ඔයාලා කොයි වෙලාවකවත් මේ වගේ එකක් ආවහම x වර්ග දෙකේ ගණය කියලා ලියන්න එපා. ඒක අපි පිළිගැනීමක් කරන්නේ නැහැ. තේරුණාද? ඔව්. එහෙම ලියන්නේ නැහැ. වැරදි ආ. හරි. ඒක වැරදි. කෙලිම වැරදි කියලා මතක තියාගන්න ඒක වැරදි. හරි. මෙන්න දැන් ඔයි මම මේ එක විදිය ගණන් තුනක් දුන්නේ මේ ටික ගැටලුවක් නෑ වාර පුළුවන්. පුතේ මෙන්න මෙහෙම ආවොත් බලන්නකො මොකද කරන්නේ කියලා. මෙන්න මේ විදියට ඇවිල්ලා පොඩි පටල ඇවිල්ලක් වෙලා අර ටැපලිලා අන්න හරි ටැපලිලා මෙන්න බලන්න මෙන්න ටැපලිච්ච විදිය හරි දෙක ගුණ කිරීම x ගුණ කිරීම x ගුණ කිරීම දෙක ඔන්න ඔහොම ඇවිල්ලා
දැන් අපිට මේක කියනවා දාශකාංකණය දක්වන්නලු. Right. අම්මෝ පුළුවන් නේද? කියනකොටම කට්ටි අත උස්සලා. Right. පුළුවන් පුළුවන් පුළුවන්. Right. අපි අහමු බලන්න මේක එහෙනම් දම්සදීගේ. දම්සදී මොකක්ද අපි කරන්නේ? ඕකේ සේ ඉස්සෙල්ලාම කරන්නේ අතරමැදට වීජ සංකේතයක් තියෙනවනේ. ඔව්. ඉස්සෙල්ලාම සංඛ්‍යාතක ගන්නවා. ආ ඒ කියන්නේ ඔයා කියන්නේ සංඛ්‍යා ඉස්සරහට දාලා ලියා ගන්න කියලාද පිළිවෙලට? ඔව් සර්. රයිට්. එතකොට සංඛ්‍යා ගමු දෙක තියෙනවා. තව ගුණ කිරීම දෙකක් තියෙනවා. x තියෙනවා x තියෙනවා. හරිද දම්සදී? හරි සර්. ඊට පස්සේ සර් ඒක ඊට පස්සේ සර් ඒක දාර්ශනික අංකණයෙන් දක්වනවා දෙකේ දෙවන බලය ගුණ කිරීම x වල දෙවන බලය. හරියට හරි. අපිට ඕන නම් මේකෙත් ගුණ කිරීම අයින් කරලා ලියන්න පුළුවන්. තේරුණා නේද? කොහොම හොඳයි. උදේ මේ වගේ අපිට පටලවලා දුන්නෝතින් ඔයාලා කරන්න සංඛ්‍යා ටික ඉස්සරහට දාලා ලියා ගන්න. වීජ්‍ය පදත් වර්ග කිහිපයකින් තියෙනවා නම් එක වගේ ටික එක ළඟට කරලා ලියා ගන්න. එච්චරයි කරන්න තියෙන්නේ. හා එහෙනම් හදා ගන්න පළවෙනි ප්‍රශ්නේ මේක ලියා ගන්න ප්‍රශ්නේ මෙන්න පිළිවෙල මෙන්න දර්ශක අංකණය. මන් දුන්නේ මෙහෙම. ඔයාලා මෙහෙම හදාගෙන උත්තරේ ගන්න මෙහෙම. මෙතන ගුණ කිරීම දැම්මත් එකයි නැදත් එකයි. සර් ඔක උදාහරණයක් විදිහට ලියා ගන්න නැත්නම් ඊතර ලියා ගන්නද? එපදේ? සර් ඔක උදාහරණයක් විදිහට ලියා ගන්න නැත්නම් ඔහොම නෑ නෑ දැන් ඔයාලා ගණන් හැදුවේ ගණන් තුනක් හැදුවේ හතරවෙනි ගාන විදිහට මේක හදා. මොකද නෑ මොකද ඒ කතාවේ සර් හඩ වෙන පුළුවන්ද උනුගත් එක් කරන්න බෑ මේක සර් ප්‍රශ්නයක් තියෙනවා අහන්න පුතේ සර් දැන් අපිට වීජ්‍ය සංකේත දීලා ඒ කියන්නේ x වර්ගය ගුණ කිරීම y වර්ගය කියලා දීලා ඒක විහිදුවා ලියන්න දුන්නා අපිට එතකොට මේ මැද තියෙන ಗುಣ කිලිම් ලකුණු ටික අයින් කරන්න බැයිද ඉන්න චුට්ටක් ඊළඟට මං එන්නේ දෙන්න තමයි තප්පරයක් දෙන්න මට මට විනාඩි 3ක් දෙන්න තව ඒටි කියලා දෙන්න හරි මේක හරිද ලියලි ඉවරද ඔව් සර් දේශිය මගින් සෙවීම නේද ඔව් හරි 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 මේක හරි නේද ඔන්න මං එහෙනම් දැන් ගානක් දෙනවා ආ ඊළඟට මට මෙන්න මේකත් කිව්වොත් හොඳයි කියලා හිතුණා දැන් අර මං කියවනේ ಗುಣ කිරීම අයින් කරලා ලියන්න පුළුවන් කියලා දැන් ඒ කියන්නේ මෙන්න මේකත් මතක තියාගන්න ළමයි right උඹර මේක ලියන්න පුළුවන් x වර්ගය ಗುಣ කිරීම y වර්ගය දැන් ඕකේ ಗುಣ කිරීම අයින් කරලා ලියනකොට පුතේ මෙන්න මෙහෙමනම් කරන්න එපා දරුවනේ හොඳේ x වර්ගය මෙහෙ ලියලා y වර්ගය ඕම ලියනවා මෙන්න ඊට දෙන්න අතරේ එහෙම තියන්නේ නැහැ දෙන්න ලං කරලා ලියන්න ඕන දෙන්න අතර තව මොකක්වත් ඉලක්කමක් ලියන්න බැරි වෙන්න තේරුණාද මං කියන දේ ඒ කියන්නේ මේව ආවට පස්සේ ಗುಣ කිරීම අයින් කරාම ලියන්න ඕන අනිවාර්යයෙන්ම ಗುಣ කිරීම අයින් කරාට පස්සේ මේ දෙන්න එකතු වෙන්නේ ඒ විදියටම ලං වෙලා තියෙන්න ඕන අන්න ඕම ඉඩක් තියෙන්න බෑ දෙන්න අතරේ ඉඩ කියන්නේ අර දෙන්න වෙන් වෙන චූටි ඉඩක් තියෙනවා ඒ ඇරෙන අසාමාන්‍ය ඉඩක් තියෙන්න බෑ තේරුණාද මතක තියාගන්න ඈ හරි ඔය ඔයාලා චූටි චූටි දේවල් වරද්දන දේවල් තමයි මට මේ මතක් කර පාට කියන්නේ පොතේ පේපර් බලන්න ගියාම අපිට ඕවා පේනවා හරි එකයි මේ කියන්නේ හරි එහෙනම් මට මේ ගාන දැන් හදලා දෙන්න තනියෙන් m ගුණ කිරීම 3 ගුණ කිරීම m ගුණ කිරීම m ගුණ කිරීම 3 right දර්ශක අංකණින් දෙන්න හරි සර් කොහමද එන්නේ මම එකපාරින් උත්තරේ ලියනවා මොකද්ද
තුනේ දෙවන බලය ගුණ කිරීම m ගේ 3 වෙනි තුන්වන බලන්න මේ විදිහට ආවද කියලා ඔව් සර් නියමයි නියමයි බලන්න හරි සරලයි නේ පුතේ කතාව බලන්න දර්ශක පාඩම කොච්චර ලේසිද කියලා නේද සාරදා ඔව් සර් ලේසි ඒක තමයි නේ තීන ලේසිම පාඩම හා එහෙනම් ලියන්න ඊළඟ ගාන මෙහෙම මෙහෙම ලියන්න පුතේ පහත ප්‍රකාශන විහිදුවා ලියන්න ඔන්න අර මගේ දැන් පුතෙක් අර ඉස්සෙල්ල ඇහුවා ඔන්න එතෙන්ට එන්න හදන්නේ පහත ප්‍රකාශන විහිදුවා ලියන්න right පළවෙනි එක m ගේ 4 වන බලය m ගේ 4 වන බලය ඔන්න එහෙනම් බලන්න මෙයා විහිදුවන හැටි on යනක මෙයා කොහොමද විහිදුව ලියන්න පුළුවන් සර් ඒක විහිදුව ලියන්නේ m m ගුණ කිරීම m ගුණ කිරීම m ගුණ කිරීම m very good යනක නියමයි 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 තව එකක් අපි ගමු අපි හිතමු අපිට එනවා මෙන්න මේ වගේ එකක් හොඳට බලා ගන්න දෙකේ වර්ගය p ගණය දෙකේ වර්ගය p ගණය ඔන්න මම ඕකට ගන්නවා කවුද මට මේකට උදව් කරන්නේ මට මේක තේරෙන්නේ නැහැ ප්‍රසාරණය කරගන්න සෞභාග්‍ය මට මේක තේරෙන්නේ නැහැ පුතේ මොකද කරන්න ඕන කියලා ඔයාලට තේරෙනවද ඔව් සර් මට තේරෙනවා නේ ආ එහෙනම් කියලා දෙන්නකෝ මටත් එක්ක මේක කොහොමද කරන්න කියලා දෙක ගුණ කිරීම දෙක දෙක ගුණ කිරීම දෙක ගුණ කිරීම ගුණ කිරීම p ගුණ කිරීම p ගුණ කිරීම p ගුණ කිරීම p p ගුණ කිරීම p හරියටම හරිනේ නියමයි right හරි මේ උදාහරණ දෙක හදාගන්න පුතාලා අමාරු පාඩමක් හම්බුනේ කියලා හිතන්න අනිත් එක මේ හම්බ වෙන ගොඩක් දේවල් මේ ඉදිරියදී අපි භාවිතා කරන දේවල් නේද නේ අපිට ඉදිරියදී හම්බ වෙන මේ අපේ ජීවිතෙත් එක්ක බද්ධ වෙලා තියෙන දේවල් මේ ඔක්කොම තියෙන්නේ නේ මොනවා කියයි හරි මේ හැමතැනම තියෙන අපේ ජීවිතයේ ඉදිරියදී අපිට මුණ ගැසෙන දේවල් ඒත් අපේ ඉදිරියදී ජීවිතෙත් එක්ක තියෙන දේවල් නම් ඉතින් අමාරු වෙන්න බෑනේ නේ අපි ඒවත් එක්කනේ ජීවත් වෙන්නේ තේරුණානේ හරි සර් හරි හදමුද ගානක් එහෙනම් සර් හරි අනිවාර්යෙන් ගුණ කිරීම දාන්නම ඕන right හරි හරි සර් සාර්ථකව කැවෙන්නේ හරි right මෙන්න එන ඊළඟ ආන මේක තනියෙන් හදලා ඕන 2 x ගේ 3 වන බලය හරි මේක හරිද හා ඊළඟ එක හරි සර් x වර්ග y ඝනය ගණන් දෙකයි දෙකම ඉවරයි ඉවරයි
නියමයි. ඉවරයි සර්. Right. ඉවරයි සර්. හරි නේද? මට හිතෙනවා කට්ටිය නිකන් අර මැජික් එකක්වත් කරනවා වගේ කියලා. මැජික් අරිෂ්ඨේම මීලද කට්ටිය නෑනේ. ඕ සර්. හරි. නික අර මැජික් අර ජිම් පප් කවුද කවුද ඒක බොන්නේ? හරි සර් ඉවරයි. සර්ෆයි සූරපප්පයි. සූරපප්ප බොනෝනේ. සූරපප්පට දෙන්නේ. සූරපප්පට දෙන්නේ නෑනේ. සූරපප්ප හැදියරවට ජිම් පප් විතරේ දෙන්නේ. ජිම් පප් පොඩි කන්න කල් දෙන්නකට වැටි දෙන්නේ. ඕ හරි සූරපප්ප තමයි ජිම් පප්පට දෙන්නේ නෑ බොන්න නේද ජිම් පප්ප පොඩි කාලේ මැජික් අරිෂ්ඨ කල් දෙන්න අරිෂ්ඨ කාලේ අරිෂ්ඨ මේ හදන එකට වැටලා නේද ආ කොහොමද එහෙම තිබ්බලන්නේ මරු එහෙම අරිෂ්ඨයක් තිබ්බනම් රයිට් සර් ඔබ බලනවද නැත්නම් ආයි මම කාටුන් නොබල නේ මං ආසම එක තමයි ඒක අර එකක් තියෙනවා අර එකක් තියෙනවා අර මේ ලෝකේ හොල්මන් නැහැ කියලා මම ඉගෙනගත්තේ ඒ කාටුන් එකකින්. මොකද්ද? ඔස්තර හොඳ හිතද? නෑ ස්කූබිඩු. ආ කලින් කියන්නේ ඔස්තර ඉස්සර ගියා. ඒක තමයි අපි ඉගෙනගත්තේ මේ ලෝකේ හොල්මන් නැහැ කියලා. නේ? කොහෙවත් හොල්මන් හිටියේ නැහැ නේද? බලලා තියෙනවද? ඔස්තර මේක ආසම චරිත තමයි ශැගි. ලස්සනයි කාටුන් එක වැඩක් නැහැ වැඩක් තියෙනවා ඒක කාටුන් එක තමයි ෂෝ හරි අපි බලනවා මේක හරියට රංග පීඨයක් වගේ එහෙමද මේක හරියට සර් රංග පීඨය වගේ ඔව් හරි රයිට් එහෙනම් අපි බලමු මේ ගාන ඔන්න එහෙනම් දැන් කාටුන් බලලා එහෙම නේද හරි සතුටින් ඉන්නේ හරි මේකට යන්න මේක තියෙන්නේ පුතේ දෙක ගුණ කිරීම x ගේ ඝනය කියන්නේ පැටවුනේ x ගුණ කිරීම x ගුණ කිරීම x මොකද දෙකේ තියෙන්නේ එකයි කවුරුත් නැහැ කියන්නේ උඩ එකේ ඉලක්කම තියෙනවා දෙකේ පළවෙනි බලය කියන්නේ 2 මෙතන x කී දෙවෙනි බලය කියන්නේ x ගුණ කිරීම x y ගුණ කිරීම y ගුණ කිරීම y right right තව කාටුන් තියෙනවා ඉතින් අපි ආසයෙන් බලලා නේද අය අර අර බූස්ට් අයියා ඉන්නේ එක ගාෆිල් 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 කාටුන් බලන එක විතරද කරන්නේ මේ වගේ හසර් හසර් හරි මැජික් එක ගන්න කරන පොඩේ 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 මේක උඩ ඉවර කරන්න කරනවා ඔව් සර් මැජික් එක කරන්නේ දැන් හතමාරයි ඔව් ඉතින් අපි 8ට ඉවර වෙන්නේ 8යි 5ට කරන්න අනේ සර් මට පාන්නේ 5ට කරන්නේ වර්ගය තුන්වෙනි බලය M ගේ දෙවන බලය right adeli varai sir මේ වෙලාව වැඩිත් එක්ක
හදලි වරයිස නැස්ස ලියාගන්න ටික පරක් වෙනවා උත්තරේ දන්නවා ලියාගන්න උත්තරේ දන්නවනේ ඔව් සර් උත්තරේ ලාම වැඩි වරයිස එක්සෑම් ලියදිස අමාරුයි දැන් අනිස වෙලාව වැඩි හරි සර් පොඩ්ඩයි අපේ එනුක තාම හදන අර මූදු හුලං වැඩි වැඩිනේ එනුක හදන්නේ පොඩ්ඩක් මේ වෙලා යනවා නිසා හරි සර් ආ ඉවරද හරි රයිට් පළවෙනි එක පුතේ තුනේ වර්ගය කියන්නේ තුන ගුණ කිරීම තුන ඒ ඝනය කියන්නේ ඒ ගුණ කිරීම ඒ ගුණ කිරීම ඒ නැත්නම් තුන ගුණ කිරීම ඒ ගුණ කිරීම ඒ ගුණ කිරීම ඒ රයිට් දෙවෙනි එක දෙකේ වර්ගය දෙක ගුණ කිරීම දෙක x ගුණ කිරීම x ගුණ කිරීම x ගුණ කිරීම x x ගේ හතරවෙනි බලය පහේ තුන්වෙනි බලය පහ ගුණ කිරීම පහ ගුණ කිරීම පහ m ගේ දෙවෙනි බලය m ගුණ කිරීම m හරි දැන් කරන්න තියෙන්නේ ආ මේ දවස්වල මැජික් කියන්නේ දැන් නාන්න ගියත් මැජික් නේ දැන් මේ දවස්වල තමන් ගාලා නේද ඔව් සර් ඔව් සර් දැන් මේ දවස්වල මිල අඩුවට සබන් ගාලා නා ගන්න ක්‍රමයක් තියෙනවෝ නම් මොකද්ද සර් මොකද්ද සබන් කැටයක් කීයද 140 160 150යි ඔව් 150 හරි ඒ නිසා මෙන්න මෙහෙම ඕනනම් පුළුවන් හරි වතුර පරිට්ටු දෙකකුත් අරගෙන ගිහිල්ලා හරි කඩයක් ගාවට ගිහිල්ලා වතුර පයිටු දෙක ඇඟට දාගෙන මුදලාලිට ඕනනම් කියන්න පුළුවන් මුදලාලි රුපියල් 10ක සබන් ගන්න කියලා සර් ඒක සබන් කැටයක් ගන්න සල්ලි නෑනේ කැටයක් ගන්න සල්ලි නෑනේ ඒ නිසා නාගෙන නාගෙන එතෙන්ට දුවලා රුපියල් 10ක සබන් ගාගෙන ඇවිල්ලා අපෝ ගෙදරින් නා ගන්න සර් වීඩියෝ මම දැක්කා සර් මාත් දැක්කා එහෙම තමයි කරන්න වෙන්නේ දැන් මම නම් හිතන්නේ මේක කරන්න වැඩි දිනේ ළඟපාත කඩයක් නැහැ කඩේ ගාවට දුවනකොට වතුර ටික වෙලිලා ඉවරයි හරි එහෙනම් පොඩි වැඩක් කරමු හරි පොඩි අංක කතාවක් තියෙන්නේ ඔව් පොඩි අංක කතාවක් තියෙන්නේ හැබැයි මේ අංක කියන එක නෙවෙයි ඔයාලා ලියපු අංක මං කියන එක එහෙම නෙවෙයි මම අද කරන්න හදන්නේ ඔයාලට මොකක් හරි දෙයක් හිතාගන්න කියලා සතෙක් ගෙනවක් රටක නමක් මං ඔයාලා හිතපු රට හා සතාගේ නම කියනවා මොකද කියන්නේ හාස එකඟයි හාස රයිට් හරි ඔයාලා හිතන සතාගේ නම හා රටේ නම මං කියනවා රයිට් හරි බලමු එහෙනම් හරි මම මෙන්න මේ කියන වැඩ ටික වෙන්න ඕනේ හැබැයි ඉක්මනට ඉක්මනට කරන්න ඕනේ වැඩි වෙලා දෙන්න බෑ රයිට් පළවෙනි එක පළවෙනි පියවර ඔතේ හැබැයි පෙළ ගන්න චූටි වැටි ටිකක් තියෙන පොඩි ගණන් කිරි ටිකක් තියෙන හදා ගන්න. හරි. 10ට අඩු කැමති සංඛ්‍යාවක් ලියා ගන්න. 10ට අඩු කැමති සංඛ්‍යාවක් ලියා ගන්න. 10ට වැඩියව ගත්තා පුළුවන් මේ අපුනි. පර සුරු කර ගන්න වෙලා යන නිසා මම 10ට අඩු එකක් ගත්තා. ඕන එකක් ගන්න පුළුවන් ඈ. 10ට අඩු කියලා ගත්තා මට වෙලාව අඩු කර ගන්න ඕන නිසා. 10ට අඩු කැමති සංඛ්‍යාවක් ලියා ගන්න. රයිට්? හරි. ලියපු සංඛ්‍යාව දෙකෙන් ගුණ කරා. ගණිතය එදත් කරේ. හරි හරි හරි. ඉන්නකෝ. මම ඒ යකම් කියන එක නෙවෙයි කිව්වනේ. රයිට්. දෙකෙන් ගුණ කරා. 8ක් එකතු කරා. රයිට්. දෙකෙන් ගුණ කරා 8ක් එකතු කරා. ඊළඟට ආපු පිළිතුර දෙකෙන් බෙදන්න. ආපු පිළිතුර දෙකෙන් බෙදන්න. රයිට්. දැන් පිළිතුරක් ඇවිල්ලා තියෙනනේ මොකක් හරි වාලා ගාවට. ඔය ඇවිල්ලා තියෙන පිළිතුරෙන් අර ඔයාලා මුලින්ම හිතපු සංඛ්‍යාව අඩු කරන්න. ඔයාලා කලින්ම හිතුවේ මැජික් එක පටන් ගන්න ඉදි හිතුව සංඛ්‍යාව අඩු කරන්න. හරි සර්.
right then thiyena one mokak hari ilakkamak ævilla ilakkama kari sa monawari ævilla thiyena den uttaraya oh hari sir den oyala oyalage english holiya thiyena one oh sir right a b c d ohoma kiyala neda onnoya piliwelata anka dammot den meya api itamu a kiyanne ekka nam b 2 enan c 3 onnoya vidiyata oya vidiyata ඔයාලට ආපු උත්තරේට අදාළ ඉංග්‍රීසි අකුර හොයාගන්න. ඔයාට ආපු උත්තරේට අදාළ ඉංග්‍රීසි අකුර හොයාගන්න. හරි සර්. හරිද? හොයාගත්තද? හරි සර්. ඔව් සර්. ඔව් සර්. ඔව් සර්. ඉතින් ඉංග්‍රීසි මැජික් එකක් අද කරන්නේ ඉංග්‍රීසියෙන් තමයි හිතන්නේ දැන්. දැන් ඔයාලට ආපු ඒ ඉංග්‍රීසි අකුරෙන් ඔයාලා කැමති රටක් හිතාගන්න. හරි සර්. ඉංග්‍රීසි අකුරෙන් ඒ ඉංග්‍රීසි අකුරෙන් පටන් ගන්න කැමති රටක් හිතා ගන්න. දැන් උදාහරණයක් ජේ අකුරාව නම් දැන් උදාහරණයක් කියන්නේ ජපාන් වගේ. දැන් ඕන එකක්. හරි? ඒ අකුරෙන් රටක් හිතා ගන්න. කැමති රට. රටක් වෙන්න ඕනේ. රටක් වෙන්න ඕනේ. නගර හිතන්න බෑ. රටක් කියන්නේ මම. රයිට්. හරිද? දූපතක් බෑයිද? දූපත් බෑ. හරි? රටක් හිතා ගන්න. දූපතක් බෑයිද? බෑ බෑ බෑ. රටක් වෙන්න ඕනේ. මම මේ දූපතේ මැජික් කරන්නේ මම රටවල වලට මැජික් කරන්නේ රයිට් හරි මොන දේ රටක් හිතාගත්තද හරි සර් ඔව් සර් හරි දැන් ඔය හිතාගත්ත රටේ දැන් මොකක් හරි නමක් හිතාගත්ත රටක් ඒකේ දෙවනි අකුර තියෙනවනේ දැන් ජපාන් වුණා නම් J A A අකුර ඒ වගේ දෙවනි අකුර තියෙනවනේ දෙවනි අකුරෙන් සතෙක් හිතා ගන්නකො වල දන්න සතේ කැමති සතේ ඒ අකුරට ගැලපෙන එයාගෙන් පටන් ගන්න සතේ ඔයාලා හිතාගත්ත රටේ දෙවනි අකුරෙන් පටන් ගන්න සතෙක්ගේ නම සර් ඉංග්‍රීසියෙන්නේ ඔව් දැන් මේ ඉංග්‍රීසි මීඩියම් ආ හරි සර් අපි ඉංග්‍රීසියෙන් වැඩ කරා හරි දැන් එතකොට ඔන්න රටක් හිතාගත්තා ඒ රටේ දෙවනි අකුරට ගැලපෙන අකුරෙන් සතෙකුත් හිතාගත්තා හරි නේද හැමෝම දැන් හරි සර් ඕන්න දැන් මං කට්ටිය හිතපුවා කියන්න යන්නේ ආ බලමුද රයිට් යෙනුමි සර් යෙනුමි මට කියන්න මට උත්තරේ කියන්න එපා හොඳේ මම අහන දේ විතරක් උත්තර දෙන්න යෙනුමි හිතාගත්ත සතා කකුල් හතරක් තියෙන කෙනෙක්ද පියාඹන කෙනෙක්ද පියාඹන කෙනෙක් පියාඹන රයිට් එහෙනම් යෙනුමි තියන්නේ ඊගල් ඈ හොරි රයිට් හරි ඔන්න එන එකක් තැනක් හරි එහෙනම් ඔන්නම යෙනුමිගේ ඊළඟ කොටසත් කියලා ඉන්න සර් මගේ රයිට් තපරයක් දෙන්න යෙනුමි හිතපු රට තමයි අන්න දැන් මම බලනවා දැන් මම මේ කල්පනා කරනවා දැන් මම යෙනුමි දිහා මට දැන් යෙනුමි ස්ක්‍රීන් එකේ පේනවා ඈ දැන් ඔයාලට මාව පේනකොට මට පේන්නේ යෙනුමිව දැන් හරි යෙනුමි වට දැන් ස්ක්‍රීන් එකේ පේනවා මට යෙනුමිගේ මූණ දැක්කා මේ හිතෙනවා යෙනුමි හිතුවේ ඩෙන්මාර්ක් හරි හරිද යෙනුමි හරි රයිට් මම යෙනුක ගාවට එනවා අනේ මම ප්‍රණීදී අහන්නකො මගේ හරි පොඩ්ඩක් ඉන්නකෝ දැන් ගැල්ලම එක්ක අතේ මම පිරිනම එක් ගාවට යනවා රයිට් අනේ ඊට පස්සේ මගේ යෙනුක හිතුවේ කකුල් හතර කෙනෙක් ගැනද පියාඹන දෙකේ කෙනෙක් ගැනද කකුල් හතර කෙනෙක් ගැන රයිට් යෙනුක ඉන්න තැනත් එක්ක බැලුවම එනුක ඉන්න තැනත් එක්ක බැලුවම එනුක හිතලා තියෙන්නේ එලිෆන්ට් හරි සර් රයිට් ඔය තියෙන්නේ එනං හරි නේද එනං මොකද තත්ත්වේ මැජික් එක ගොඩ රයිට් අනේ මගේ අනේ සර් ඒක ලේසි ඒක මගේ නෝ ඈ ඒ ඇහිට පට කියන්නකෝ
වෙලා යනවා මං තව එක්කෙනෙකුට දෙන්නම් හරි ලින්දිනිට ආපු ලින්දිනි හිටපු සතාව මං කියන්නම් ඔයා කවුරු ගැන හිතුවේ කියලා පියාඹිනක නේද ඔව් සර් එහෙනම් ඔයා හිතුවේ පියාඹින කෙනෙක් කපුට එහෙම නෙවෙයි නේද මේ දවස්වල කපුට එහෙම හරි ප්‍රසිද්ධයි නේ කපුට එහෙම නෙවෙයි මම නිකන් ඇහුවේ හරි මේ දවස්වල කපුට විතර මාකට් කෝල්ෙක් නෑ ලංකාවේ නා හරි ලින්දිනි හිතුවේ ඊගල් රාජාලියා නෑ සර් නෑද ඔන්න මැජික් එක වැරදිලානේ right කුරුලෙක් නේ හිතුවේ නෑ සර් ඔයාගේ මං ඇහුවනේ කවුද හිතුවේ කියලා මං ඒක ඇහුවේ කුරුල්ලෙක්ද නැද්ද කියලා හරි කකුල් හතර ගෙන හරි මං ඊළඟට ගෙන්නම් කවුද අපේ උපේ දම්සඳී ගාවට ඔව් සර් දම්සඳී නන්ති මොනේ මෙතන නවත්තන්න වැඩේ නැත්නම් වාද මැජික් කර කර ඉන්න වෙන්නේ හරි දම්සඳී හිතුවේ කුරුල්ලෙක්ද කකුල් හතරේ සත්වයෙක්ද දෙන්නම නෙමෙයි ක්‍රුමියෙක් ඈ ක්‍රුමියෙක් ක්‍රුමියෙක්ව මම ඔයාලට කිව්වේ දැන් අපි අර කරනකොට දැන් එමනේ මේකනේ දැන් මට වැඩේදී හිතන විදියක් කියලා දෙන්න වෙනවා මං හිතන විදියක් කියලා දෙන්න ඕන මේ කට්ටියට හරි සර් මං ආපු සතා කියන්නද එපා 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 කියන්න ඉදින් සර් කිව්වේ සතෙක් කියලානේ ඕන කියලා හරි දැන් මේවයි දැන් හරි හරි මට දම්සඳී කියන්නකෝ ඉතින් සතාව මං කියන්න හා සර් මම හිතුවේ සර් ඇන්ට් කූඹියව හරි ඕම චූටි සතෙන්නේ අපි ඉතින් අර පොඩක් අයිකයි මට කියන්න බැරුණා නේද ඒ වගේ ඒවා ගැන හිතන්න එපා කියන්න මට කියන්න බැරුණා නේ අපි සාමාන්‍ය පොඩක් පිළිද හැමතැනම හිතන්න ඕන හරි කොමාරි අපේ මැජික් එක වැඩේ ගොඩක් සාර්ථකයි මං හිතන්නේ නේද සර් රටාවේ අමුතුම නමක් නේ එහෙමද මොකද රටාවේ රටාවේ යුගන්ඩා කොබ් මොකද යුගන්ඩා කොබ් නෑ වැරදි ඔයා වැඩේ හරියට කරලා නෑ වැරදි වාගේ සුළු කිරීම වැරදි සර්න් ඩුබයි කියලා ගන්න ටිකක් අහන්නකෝ ඩුබයි කියලා කවුරු හරි හිතුවනම් අහන්න ඩුබයි කියලා කවුරු හරි හිතුවනම් පුතේ වැරදීනේ ඩුබයි කියන්නේ රටක්ද ඩුබයි කියන්නේ රටක්ද නගරයක් ආන්න මම පැහැදිලිව කිව්වා රටක් හිතන්න කියලා right hari hari api ina dase gamu hari vela madi hari api yemu tak gala paadamata hari ina dase thawa ekak karamu api hari hondai ne wedi hari ekata saarthakai ne right dan magic walata wenamai karanawa eh dan pan gana panthiyata wenamai magic panthiyata wenamai hari deka ganna wenawa eka hondai kohoma right sir ek karana vidhiya dannawa oh liyanna anumathrakawa aadeshaya magin age sewima aadeshaya magin අගය සෙවීම ආදේශය මගින් අගය සෙවීම right දැන් ආදේශය ඔයාලා දන්නෝ දැන් ගොඩක් ඔයි වොලිබෝල් එහෙම සෙල්ලම් කරන අය ඉන්නවනම් ඒක ගොඩක් වෙලාවට පැහැදිලිව පේනව නේද ෆුට්බෝල් වල නෙට්බෝල් වල මම ඒක ඇත්තටම මම දැකලා නැහැ මම දන්නේ නැති නිසා ඒක දන්නේ නැහැ
වොලිබෝල් වල වගේ දැන් ක්‍රීඩකයෝ 6 දිනක්නේ ග්‍රවුන්ඩ් එකේ සෙල්ලම් කරන්නේ. එක ටීම් එකක 6 දිනක් සෙල්ලම් කරනවා. කඩ ආදේශය මගින් අගේ සෙවීම. දැන් ඕකෙදි පුතේ ඔයාලා දැකලා ඇති වොලිබෝල් සෙල්ලම් කරනකොට ක්‍රීඩකයේ ඉවත් කරගන්න ඕනුනහම සෙල්ලම් කරන. එයා වෙනුවට මොකද්ද කරන්නේ තවත් ක්‍රීඩකෙක් මොනව කරනවද? සෙල්ලම් කරන්නේ ආදේශය කරනවා. අර ඔයාලා දැකලා ඇති එයාලගේ ටී-ෂර්ට් වල අංකයක් ගහලා තියෙනවා. එතකොට අර අලුතෙන් එන කෙනා අංකේ පෙන්නගෙන එනවා. එළියට යන කෙනාත් අංකේ පෙන්නන කර එළියට යන කෙනා මෙන්න මේ අංකේ කියලා එළියට යනවා. ඒ වෙනුවට මේ අංකය ඇතුළට එනවා. එහෙම කියනවා. හරි. ඕවට තමයි කියන්නේ පුතේ ආදේශය. කෙනෙක් වෙනුවට තව කෙනෙක්. දෙයක් වෙනුවට තව දෙයක්. තේරුණානේ? ආදේශය. අපි දැන් බත් වෙනුවට පාන් කනවා. අපි දැන් බත් වෙනුවට පාන් කන්න බෑ. පාන් වෙනුවට බත් කනවා. හරි. පාන් වෙනුවට බත් කනවා. ඒක මොනවද? ආදේශය. නේද? හරි. ඒ වගේ ආදේශ ඕන තරම් තියෙනවා අපිට දිනදානේ ඕන තරම් කරන්න පුළුවන්. බස් එකේ යනවා වෙනුවට පයින් යනවා. නේ? ඒව තියෙනවා ආදේශ. මොනවට හකුරු? එහෙමද? ආ සීනි වෙනුවට හකුරු. තේ වෙනුවට කෝපි. ආ කිරි වෙනුවට කෝපි. ඔය තියෙන ආදේශ ඕන තරම්. ඕන ආදේශ. හරි. සබන් වෙනුවට අපව අකරු ගන්නවද? ෂැම්පු. ෂැම්පු. ආ සබන් වෙනුවට ෂැම්පු. ෂැම්පු ඊට වඩා ගන්න. බොඩි වොෂ් රයිට් නික් දැන් මෙන්න මේකයි කතාව දැන් ඔයාලට පුළුවන් අලුත් දේවල් හොයා ගන්න ඔන්න වැඩි දැන් හිතන්නකො ඉස්සරව මිනිසුන්ට සබන් තියෙන්නේ නැද්ද නාන්න එතකොට ඒ කට්ටිය නෑනේ කොහොමද ආන්න එතකොට ඒ කට්ටිය නාලම නැද්ද හරි ඔන්න දැන් ප්‍රශ්න ඉස්සේ ගෙදර සබන් හදාගන්න පුළුවන් අලුත් දේවල් හොයන්න පුළුවන් ඔයාලට හරි අලුත් දේවල් නිර්මාණය කරන්න පුළුවන් රයිට් ඕන්නම් ඉති නිර්මාණය කරලා කියන්න පුළුවන් නේද? සබන් ගෑව වගේ ඇඟ අතුල්ලගෙන නිකන් ආගෙන එන්න පුළුවන් සබන් ගෑව කියලා. ඒකත් මරු. හරි. හැබැයි ඉස්සෙල්ලා ගෙදර සබන් හදාගන්න පුළුවන්. එහෙමද? මොනවයි ඉන්නේ? YouTube එකේ තිබුණා. විද්‍යාවෙදි තමයි ඒක උගන්වන්නේ. මං හරියටම දන්නේ නැහැ මට මතක නැහැ. ආ ඒ කියන්නේ ඔයාලට උගන්වනවා. උගන්වන්නේම නැහැ සර් ටිකක් ලොකු වුණා උගන්වන්නේ. මොකෝ කියන්නේ? හදලා විකුණමුද මම මාකටින් එක දෙන්න සර් දුන්නා කියන්නේ මේ සර් සමහරක් වෙලාවට ඒකින් මම හැම පන්තියක වැඩ එක දාන්නා පන්ති උගන්න අතරේ කෙලිම සබන් කෑල්ල පෙන්නලා මං කියන්න මෙන්න නමක් දාලා මෙන්න සබන් ගන්නවා නම් සබන් කියලා රයිට් හරි සර් ඒක ගෙදර හරි විශ්වාස කරනවා කියන්නේ මම සම්පූර්ණ ප්‍රචාරණ අනුග්‍රහය නොමිලේ දෙනවා වැඩේ කරමු රයිට් හැබැයි මට ඉදින්නේ මං එක ප්‍රචාරණයකට එක සබන් කැටේ ගානේ අය කරනවා. හරි. අපි එමු පුතේ අපේ කතන්දරයට. හරි. ආදේශය මගින් අගය සෙවීම. මෙන්න බලන්න පුතේ අපි හිතමු x ගේ අගය 2යි කියලා දෙනවා. x = 2. මම ඔකන විට කියලා දානවා. x = 2. මෙන්න මෙයාගේ අගය හොයනවා. x ගේ 4 වෙනි බලයේ අගේ හොයලා ඉන්නවා. ඔන්න දැන් ආදේශ කරන්න ඕන. ඔන්න දැන් ආදේශ කරන්න බලන්න. x නුවර කවුද පුතේ ආදේශ කරන්නේ? 2. 2. ඒක මල් ලියනවා. 2 කී වෙනි බලයේද? 4 වෙනි බලයේ. දැන් පුළුවන් මෙහා ප්‍රසාරණය කරන්න. 2 4 වෙනි බලය කියන්නේ 2 ගුණ කිරීම 2 ගුණ කිරීම 2 ගුණ කිරීම 2 දෙවරක් 2 4යි 4 වරක් 2 8යි 8 වරක් 2 16යි ලේසි නේද පුතේ මේක ඔව් මේකම පුතේ මෙහෙමත් පුළුවන් ඔන්න හිතන්න මෙහෙම කරා කියලා මෙහෙමත් හරි හොඳේ ළමයිකට ඕන විදිහකට කරන්න පුළුවන් මෙන්න බලන්න ඕනනම් අපිට x ගේ 4 වෙනි බලය කියන එක ඉස්සෙල්ල වීජී ආකාරයට විහිදුව ගන්නවා මේ x ගේ 4 වෙනි බලය කියන්නේ x ගුණ කිරීම x ගුණ කිරීම x ගුණ කිරීම x x අතුරු 4 දැන් x වෙනුවට 2 ආදේශ කරනවා එතකොට කියනවා 2 ගුණ කිරීම 2 ගුණ කිරීම 2 ගුණ කිරීම 2 ඒත් හරි නේද ඔව් සර් ඒත් හරි දෙවරක් 2 4යි 4 වරක් 2 8යි 8 වරක් 2 16යි අන්න මට නම් ඉතින් ලේසිම ක්‍රමය මෙන්න මේක කියලා.
පැහැදිලිද? ඔව් සර්. රයිට්. එහෙනම් අපි පළවෙනි ගාන හදමු. මේකට ලියන්න පුතේ පළවෙනි ක්‍රමය. මේක පළවෙනි ක්‍රමය. මේක දෙවන ක්‍රමය. රයිට්. x සමානයි 2 විට කියලා ගණන් දෙක හදාගන්න දෙ විදියට ක්‍රම දෙකටම right ඊට පස්සේ මම දැන් තනියෙන් ගණක් හදන්න දෙනවා හරි සර් right අද පුතාලා හැමෝම නෑ සර් අනේ සර් පොඩ්ඩක් හරි. ආ සර්. හදන්න හදන්න. හරි සර්. දැන් මම මේ දෙන ගණන් ක්‍රම දෙකටව මට ඕනේ නැහැ. එක ක්‍රමයකට හදන්න මට මේ ක්‍රමෙට විතරක් හදන්න කොහොඳයි? ඊයේ. right. ඕන්න මන් දෙනවා ගණන්. හරි. හරි. ගණන් දෙකක් දෙනවා. ඒකේ මම ගන්නවා පුතේ x සමානයි 3යි. x ගේ අගය 3 විට මෙන්න පළවෙනි ගාන 2යි x ගේ 3 වන බලය මෙන්න පළවෙනි ගාන දෙවෙනි ගාන 3යි x ගේ දෙවන බලය right ගණන් දෙක x සමානයි 3 විට x ගේ අගය 3 වෙලාවෙදී මේ දෙන්නගේ අගය හොයලිල්ලනවා මට 2i x ගේ 3 වෙනි බලය 3i x ගේ වර්ගය හරි සර්. රයි. හරි සර්. ප්‍රාණික් විනාඩි 5ක ඒ ගණන්ද හදන්නේ. ඔව්. ඊට පස්සේ පද දෙකක් ආදේශ කරන ගණන් කිහිපයක් කියලා දෙනවා. එතකොට හරි. රයි. පුතේ මේක බලන්න. 2 ගුණ කිරීම x වෙනුවට මම දානවා 3. 3ේ 3 වෙනි බලය. දැන් ආදී සුරු කරා. 2 ගුණ කිරීම 3ේ 3 වෙනි බලය කියන්නේ 3 ගුණ කිරීම 3 ගුණ කිරීම 3. දෙවරක් 3 6යි 6 වරක් 3 18යි 18 වරක් 3 50 4යි 4 හරිද ළමයි ඒක හරි සර් හරි සර් 3 ගුණ කිරීම x වෙනුවට 3 3ේ වර්ගය එහෙනම් 3 ගුණ කිරීම 3ේ වර්ගය කියන්නේ 3 ගුණ කිරීම 3 3 වරක් 3 9යි 9 වරක් 3 27යි හරිද ළමයි හරි සර් හරි සර් ඔයි යටතේම මේ ගණන් දෙකත් හදලා දෙන්නේ x සමානයි 3 යටතේම මේ ගණන් දෙකත් හදන්න 2ේ වර්ගය x වර්ගය 5ේ වර්ගය x වර්ගය ගණන් දෙක දෙවෙනි ගානේම පොඩි සුළු කිරීමක් තියෙන පරිස්සමට හදන්න වරද්දන්න නැතුව හරි සර්
Right. Hari. බලන්න පළවෙනි එක මෙන්න මෙහෙම ආවද කියලා දෙකේ වර්ගයේ යන්නේ අනේ සර් පොඩ්ඩක් ඉන්න හා තාම හදන්න හදන්න සර් තාම හද හරි හරි හදන්න හරි හරි මම ආදේශ කරනවා මෙතන දෙකේ වර්ගය ගුණ කිරීම x නුවට 3 3 වර්ගය දෙකේ වර්ගය කියන්නේ 2 ගුණ කිරීම 2 3 වර්ගය කියන්නේ 3 ගුණ කිරීම 3 දෙවරක් 2 4යි 4 වරක් 3 12යි 12 වරක් 3 36යි හරිද right තමයි හරිද හරි සර් right මේක බලන්න පහේ වර්ගය ගුණ කිරීම x නුවට 3 3 වර්ගය පහේ වර්ගය කියන්නේ 5 ගුණ කිරීම 5 3 වර්ගය 3 ගුණ කිරීම 3 ගන්න ගන්න පුළුවන්ද එම්ද ගුණ කිරීම 3 3 නැතුව වෙන වර්ගයක් ගන්න පුළුවන්ද බෑ මම කීයේ කියලා තියනද x වලට ගන්න පුළුවන් 3 මම ගාණේ දිනාගේ තමයි ගන්න ගාණේ දෙනවා. ඒ කියන්නේ මෙතන x ට 1 ගන්න නම් 1 කිව් ගන්න කොහොමද? ඔයාලා x වෙනුවට 1 ගන්න. x වෙනුවට 2 ගන්න කොහොමද? 2 ගන්න. x වෙනුවට 3 ගන්න කොහොමද? 3 ගන්න. x වෙනුවට 5 ගන්න කොහොමද? 5 ගන්න. x වෙනුවට 6 ගන්න කොහොමද? 6 ගන්න. තේරුණාද? අපි තාගේ අපි තාලා හදමු ඊළඟට. හරි. 5 වරක් 5 25යි. 25 වරක් 3 75යි. 25. 75 වරක් 3 225යි. 225යි. 225 right hari neda hari sir hari sir onna man ehenam gahanak de sir sir dekuma gannu x samanai 1 vita a onna podi wedak karanna hadanne x samanai 1 onna palaweni gahana 2 e wargaya x ge ganaya dewani gahana පහේ ගණය x ගේ 4 වන බලය. අදමු බලන්න. ලස්සන ලස්සන උත්තර ඒවි. x නුවට 1 ගන්න ඕන. හරි සර් හදලි ඉවරයි. නියමයි. ඔව් සර් හදලි ඉවරයි. Very good. හදලි ඉවරයි සර්. හදලි ඉවරයි සර්. හදලි ඉවරයි සර්. බොහොම දක්ෂයෝ. බොහොම දක්ෂයෝ. හදලි ඉවරයි සර්. ගගනි ඉවරද? ඉවරයි සර්. right. හරි. එහෙනම් බලමුද? පුලින් ඉවරයි නේ? ඔව් සර්. ඉසල්? සන්නිරු? හරි සර්. right. හරි. ඉවරයි සර්. හරි බලන්න. දෙකේ වර්ගය x නුවට ගන්න එක එකේ ගණය දැන් සුළු කරමු එහෙනම් නේද දෙකේ වර්ගය කියන්නේ පුතේ 2 ගුණ කිරීම 2යි එකේ ගණය කියන්නේ කීයද මොකද කරන්නේ 1 ගුණ කිරීම 1 ගුණ කිරීම 1 දෙවරක් 2 4යි 4 වරක් 1 1යි 4 වරක් 1 1යි 4 වරක් 1 1
හතරක් එක හතර හතරයි මේ බලන්න මං කිව්ව වරදුනාද දෙවරක් දෙක හතරයි හතරවරක් එක හතරයි හතරවරක් එක හතරයි හතරවරක් එක හතරයි එකෙන් ගුණකුණා කියන මේ පිළිතුර වෙනස් වෙන්නේ නැහැ ඒ කියන්නේ පුතේ මේක තේරුම් ගන්න ඕන දෙයක් එකේ කීවෙනි බලය ආවත් එකේ කීවෙනි බලයක් තිබ්බත් පිළිතුර කිය දෙන්නේ හරියට නම් එක ඇයි එක කී වතාවක් වුණ උනත් පිළිතුර එකයි මේ බලන්න එකේ තුන්වෙනි බලය කියන්නේ එක එන්නේ මේ දෙන්න ගුණ වුණා හොඳයි මේ හතර ඇවිල්ලා තියෙන්නේ තේරුණානේ right හරි සාරදා මට දෙවෙනි එක හදලා දෙන්න පහ ගුණ කිරීම අපි ඉතින් මේක ආදේශ කරගමු සාරදා පහේ තුන්වෙනි බලය ගුණ කිරීම එකේ එකේ හතරවන බලය right දැන් කියනවා පහ ගුණ කිරීම පහ ගුණ කිරීම පහ ගුණ කිරීම පහ ගුණ කිරීම එක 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 එකේව හතරයි හා පස්සර පහ 25යි පස්සර පහ 125යි 125 අන්න හරි පුතේ මෙන්න මෙතන සුළු කරාට පස්සේ ගුණ කරන්න තියෙන්නේ කෙන්නම් ආයි බලන්න ඕනද ගුණ කර කර නෑ මෙතෙන්ට එන උත්තරේම දාන්න මොකද එකෙන් ගුණ කරන් දින 5 25යි 25 125 එකකින් ගුණ කරා කියලා වෙනස් වෙන්නේ නැහැ. තේරුණානේ? හරි සරලයි කතාව. ඊළඟට ගමුද පද දෙකක් ආදේශ කරන්න. පද දෙකක්. දැන් මම ඉස්සෙල්ලා ගත්තේ තනි පදයක්. මෙන්න බලන්න. මං දෙනවා x කියන්නේ 2යි x = 2යි y = 3 විට. ඕන්. පද දෙකක් ආදේශ කරන්න තියෙනවා පුතේ. පද දෙකක් පළවෙනි එක x ඝනය y වර්ගය x ඝනය y වර්ගය බලව පුළුවන් නම් හදලා දැන් කියලා දෙන්න දෙයක්වත් නැහැ ඒකේ දැන් ක්‍රම දන්නව x ඝනය y වර්ගය x = 2යි y = 3යි සර් මම අයින් වෙනවා හරි පුතේ හරි. ආ තාක් පහුලානේ මට තව විනාඩි 5ක් දෙන්න ඕනේ පන්තියට අටුටි මේ ගණන් කීපයක් හදලා නවත්තමු. ඒතර පහට විවරයි පුතේ. දැන් නම් මට ඔය කොටසක් කියලා අද නැවතුම ආයෙ ඊළඟ දවසේ ඔය කොටස කරන්න වෙනවා. විනාඩි 5 දෙන්න මට තව. හැදුවස් හරි සර්. හරි. දැන් මේ වගේ එකක් හදාදි පුතේ මෙන්න බලන්න හරි ලේසි. x වෙනුවට දානවා 2 දෙකේ තුන්වෙනි බලය ගුණ කිරීම y වෙනුවට 3 3 දෙවෙනි බලය දැන් සුළු කරන්න දෙකේ තුන්වෙනි බලය කියන්නේ 2 ගුණ කිරීම 2 ගුණ කිරීම 2 3 දෙවෙනි බලය කියන්නේ පුතේ 3 ගුණ කිරීම 3 දෙවරක් 2 4යි 4 වරක් 2 8යි 8 වරක් 3 24යි 24 වරක් 3 72යි හරිද ළමයි හරි සර් හරි සර් හරි සර් මේක හදන්න ඕකමයි x = 2යි y = 3යි 2යි x y ඝනය 2යි x y ඝනය 2යි x y ඝනය සාරදා මම දර්ශක පාඩමේ ටියුට් එක ඔයාලට දීලාද තියෙන්නේ අතක මතක නැහැ අන්තිම දුන්න ටියුට් එක මොකද්ද කියලා වලට. ඔව් සර්. දර්ශක පාඩම තියද පුතේගේ? සර් අප්‍රේල් එක දුන්නා. ප්‍රේම් එකේ තියෙනවා. හරි. සර් ඒකේ පාඩම් තුනක් තිබුණා. හරියට හරි. එතකොට දැන් පුතේ ඔයාලා දර්ශක පාඩමේ ටියුට් එකයි සාධක ගුණාකාර පාඩමේ ටියුට් එකයි සම්පූර්ණ කරලා තියෙන්න ඕන ලබන සතිය වෙද්දි. තේරුණානේ? දර්ශක පාඩමයි සාධක ගුණාකාර ටියුට් එකයි හරිනේ පෙළ පොතේ ටික කොහොමද ඉස්කෝලේ හදනවා y 3ද තියෙන්නේ ඒ පුතේ
වයි තුනද තියෙන්නේ? ඔව් වයිගේ ගණය. වයිගේ ගණය. පෙළ පොතේ ටික ස්කෝරේ හදන්න නිසා අපිට අවශ්‍ය නැහැ. ඒකේ ස්කෝර දි හදයි. අපි අපේ ටික කරමු. මොකද පෙළ පොතේ එහා ගිය ගණන් ටිකක් මන් ටියුට් එකට දාලා තින්නේ කොහොමද? ඇස හදලි ඉවරයි. Very good. එතකොට ඊළඟ දවසේ අපි අඟහරුවාදට කලින් හම්බ වෙනවා. සමුදරය 8ට. Right? මම ඔයාලට ඒකේ পেපර් එක දාන්නම් සමුද තියෙන පන්තියට සෙනසුරාදා විතර পেපර් එක දාන්නම් නේද? සර් සිකුරාදා වගේ දාන්න පුළුවන් ද print එකක් එහෙම ගන්න? සිකුරාදා. සිකුරාදා. Right. හරි. සිකුරාදා දෙන්න. සිකුරාදා දෙන්න. Right. අනිවාර්යයෙන්ම සිකුරාදා උදේට group එකට දාන්නම් සමුද পেපර් එක. හරි. පොඩි পেපර් එකක්. එතකොට ඉතින් යහට මේ পেපර් පන්තිය දිගටම යනවා අනිවාර්යෙන් සම්බන්ධ වෙන්න ඒක ඔයාලා වෙනුවෙන් කරන්නේ පුනරීක්ෂණ পেපර් මාලාවක්. එතකොට ওই ටික හරියට කරා කියන්නේ වාර විභාගය වෙනකොට වාර විභාගයේ পেපර් එක අපි ගෙදරින් අරන් යන තත්ත්වෙට මම ඔයාලා හදනවා. තේරුණාද? වාර විභාගයේ ගණන් পেපර් එක ගෙදරින් අරන් යන්නේ. කොහොමද ඒක? සර්. සර් හදිස්සියෙන්වත් මේ পেපර් ක්ලාස් එකට log වෙන්න බැරි වුණා තින් වීඩියෝ එකක් දෙනවද? ඔව් ඔව්. ඒකේ වීඩියෝ එක මම ෆ්‍රී දාන්නේ. ඒ කියන්නේ දැන් පන්තියත් ෆ්‍රීනේ. ඒකේ වීඩියෝ එකක් මම YouTube ෆ්‍රී කරලම දාන්නම්. ඔයාලට group එකට දානවා. ඒක ගැටලුවක් නැහැ. සම්බන්ධ වෙන්න බැරි වුණොත් ඒක බලන්න. හරි. හැබැයි වැඩේත් එක්ක ඉන්න. කොහොම හරි වැඩේ ඉන්න. මම නම් කියන්නේ පන්තියට සම්බන්ධ කර. වීඩියෝ එක බලන්නේ කවුලක් නැහැ. ගොඩක් වෙලාවට මම කියන්නේ සජීවීව පන්තියට ඉන්න එක තමයි වැදගත්. ප්‍රශ්නයක් තිබ්බොත් ඒවල යහගන්න පුළුවන්. ඒකයි මම කියන්නේ. හරි right බලමු එනම් මේක දැන් එනක් උදේ ආරේශ කරමු 2 ගුණ කිරීම x වෙනුවට 2 ගුණ කිරීම y වෙනුවට 3 3 ගණන දැන් ප්‍රසාරණය කරා 2 ගුණ කිරීම 2 ගුණ කිරීම 3 ගුණ කිරීම 3 ගුණ කිරීම 3යි දෙවරක් 2 4යි 4 වරක් 3 12යි 12 වරක් 3 36යි 36 වරක් 3 අප්පා ඉතින් ಗುಣ කරන්න එපයි නේද කීයද 108 108යි මොකද කියන්නේ දර්ශක පාඩම ඔච්චර ලේසිද ලේසි ගොඩක් ලේසි හරිම ලේසි එතකොට පුතේ අපිට ලබන සතිය අලුත් පාඩම පටන් ගන්න පුළුවන් ලස්සන පාඩමක් තියෙනවා මොකද්ද කාලය නේ අපි කාලේ පාඩම ලබන සතිය පටන් ගමු අඟහරුවාදා සමුදා পেපර් ක්ලාස් එකේදී නම් හමු වෙමු. එතකොට අඟහරුවාදා වෙද්දී අර ටියුට් එක සම්පූර්ණ කරලා තියන්න. එහෙනම් හැමෝටම I want to say I want to say